අපි ඊළඟ පාඩමට යමු. අපි Excel වල භාවිතා කරා ගිය සතියේ නේද? pay sheet එකක්. නේද? pay sheet එකක් වැඩ කරන්නේ කොහොමද කියලා අන්තිම දවසේ කතා කරේ. අන්තිම ටිකට තමයි කතා කරේ. ඒකේ අපි මේ pay sheet එක තව චුට්ටක් වැඩි කරලා නේද? තව චුට්ටක් ඒකේ columns ප්‍රමාණය වැඩි කරලා ඒක තව චුට්ටක් මේ ඒකේ අවශ්‍ය දත්ත ටිකක් එහෙම දාලා අපි හදන්න ගමු ඒක. ඔයාලගේ පිටු අංක 8 ඒ pay sheet එක තියෙනවා. පිටු අංක 8 ඒ pay sheet එක තියෙනවා. අන්න ඒ pay sheet එක open කරගන්න අපි ඒක හදමු. දැනට මං ගාව දැන් අපි කලින් හදපු එක තමයි තියෙන්නේ. ඒකේ ගැටලුවක් නැහැ. අපි ඒකේ ඉතිරි columns ටික type කරලා අරගෙන ඒක පොඩ්ඩක් කරලා බලමු. දැන් මෙතන තියෙන පුතා name තියෙනවා, basic salary තියෙනවා, OT hours තියෙනවා. allowance නේද? allowance තියෙන්නේ. house allowance එක. OT hours ඊළඟට තියෙනවා. ඊට පස්සේ gross salary තියෙනවා, OT payment එක තියෙනවා. මේ allowance එක අපිට මෙතන දාගත්තා නම් හරියන්නේ නේද? දෙවෙනි එකට දාගමු. අපි ඒක පොඩ්ඩක් මම හදා ගන්නම්. ඔයාලා චුට්ටක් බලන්න මේක ඔළුවට ගන්න මොකක්ද මේ තියෙන්නේ කියන එක. මේක OT hours එක දාගමු අපි. මම ටග් ගාලා මේක හදන්න ඔයාලත් එක්කම. ඔයාලත් මේ වෙනකොට පරිගණකයක් එක්ක වැඩ කරනවා නම් ටග් ගාලා මේක මේත් එක්ක වෙනස් කරගන්න. කොහොමයි අවශ්‍ය දත්ත ටික තමයි පුතේ ටයිප් කරන්නේ. ගණන් හැදිලා එන ඒවා අපි ගන්නෙ. ඒවා සමීකරණ වලින් තමයි ගන්න. ඒතකොට OT payment, house allowance මම දෙන්නම් එක. මම ඒක ඔයාලට right house allowance right ඊළඟට තව තියෙනවා මොකද්ද? gross salary. පුතා මේ gross salary කියන්නේ මොකද්ද සිංහලෙන් අපි? දන්නවද කවුරු හරි? gross salary. දන්නේ? gross salary කියන්නේ මොකක්ද? gross salary කියන්නේ දල වැටුප කියන එක. මාව ඇහෙනවද හැමෝටම? ඔව් ඇහෙනවා. ඔව් මොකුත්ම කියන්නේ නැතුව නිශ්ශබ්ද වෙලා ඉන්නකොට මං හිතන්නේ ඇහෙන්නේ නැතුව ඇති කියලා. EPF එක පුතේ 108ක් කැපෙන්නේ. මේක 108ක් කියලා දාගෙන ඔයාලගේ පොතේ තියෙන 3යි කියලා. ඊගාවට loan ඊළඟට saving total deduction net salary මේක තමයි තියෙන්නේ. මේක චුට්ටක් අපි දැන් මේ Excel ඉගෙන ගන්නවා වගේම පුතාලා අපි සාමාන්‍ය pay sheet එක තියෙන જાතිත් මේත් එක්කම ඉගෙන ගන්නවා. ඒක තමයි ගොඩක් හොඳ නේද? net salary. අවදා හරි අපි නේද අපේ වැඩක් හරි නේද අපිට ඉස්සරහට අනාගතයේ අපේ ආයතනයක් පවත්වාගෙන යනකොට හරි නේද කියන්න බෑනේ. ඉතින් අනාගතේ අපි කවුරු වේද කියලා නේද? එතකොට ඉතින් මේකේ Excel ඉගෙන ගන්නවා වගේම ඒවට යොදන යෙදුම් වචන මේ හැම එකක්ම අපි දැනගන්න ඕන. ඔන්න බලන්න පුතේ මම ඒ ටික ටයිප් කරලා ඉවරයි. basic salary එක හරි OT hours දාගමු 22යි 28යි 42යි මේකේ ගණන් එහාට මෙහාට වෙන්න පුළුවන් කමක් නෑ. මොකද පොතේ උත්තරත් එක්ක නොගැලපෙන්න පුළුවන්. මොකද දත්ත ටික වෙනස් වෙනකොට 48යි. ඊළඟ කෙනා නෑනේ සුනිල් නැද්ද මන්ද? නාමල් විතරයි. නම් ටික වෙනස් නැහැ. නම් ටිකක් දාගමුකෝ. එතන ඉන්නේ කමල් නිමල් සරත් නාමල්. අයි පහේ තමයි නාමල් ඉන්නේ. ඊගාට 6 තියෙන OT rate එක. උතලත් මේත් එක්කම දාගන්න පුළුවන් නම් හොඳයි ඈ. 250යි. කම්පියුටර් පාවිච්චි කරන අය ඉන්නවා නම් දැනට 7.8 max තියෙන. ඒ ටික නැහැ නේද? චුට්ටක් අපි ගිය සතියේ එකත් එක්කම ටට්ටක් ගාලා මේක පුරවමු ඈ. ගිය සතියේ අපි කියලා දුන්න එකත් ඔන්න තව එකක් එනවා. max pin B9 වල number of employee එනවා. number of
employee සේවකයෝ ගණන සංඛ්‍යාව 14500යි 13200යි 14550යි 20500යි ඔය ටිකනේ තියෙන්නේ right ඊගාවට අපි OT hours දැම්මා OT hours මෙහෙම දාන්න බෑ මොකද මේකේ එක වෙනස් වෙන්න ඕනේ අපි මේ රුපියල් විදිහට වෙන්න බෑ මේක number format එකේ ඒක general එකට දාමු එතකොට අපි අගයක් නේ මෙතන පෙන්වන්නේ ඒ වුණාට මේ දශම ස්ථානෙ එන්න ඕනේ ඊගාට OTP වෙන මතකයි නේද පුතාලට අපි මෙතන මේ cell format එක change කරපු හැටි පුතාලට මතකයි නේද මතක නම් මතකයි කියන්නේ හරි මතකයි එහෙනම් මේ අපි දැන් OT payment එක ගණනය කරමුකෝ මතකද කී සතිය අපි OT payment එක අද පැටි OT පැය 22ක් වැඩ කරලා තියෙනවා OT rate එක 250යි ඒ කියන්නේ OT පැයකට ගෙවන ගාණ කියලා පුතා 250යි OT පැය 22ක් වැඩ කරලා තියෙනවා එහෙනම් කොහොමද පුතා OT payment එක හදන්නේ දැන් මතක් කරගමු කී සතිය කියන්නේ කවුරු හරි කොහොමද OT payment එක $6 මට ඔක්කොම සමීකරණ කියන්නේ සමානයි $6 ඔව් ගුණ කිරීම C2 හරියටම හරි සමානයි C නෙමෙයි B B $6 ගුණ කිරීම C2 ඇයි පුතා අපි B6 එකට ඩොලර් සයින් ලකුණු දැම්මේ ඒ කෝෂ ලිපිනේ මොනවා කරන්න ඕන නිසාද කරන්න ඕන නිසා අපි ඉංග්‍රීසියෙන් කියනවාක ඇබ්සලියුට් කරන්න ඕන නිසා ඇබ්සලියුට් කරේ නැත්තම් එහෙම මොකද වෙන්නේ අපිට පල්ලෙහාට කොපි කරලා පිළිතුරු ලබා ගන්නට බැරි වෙනවා නේද එහෙම වුණාම වැරදි පිළිතුරු තමයි පල්ලෙහාට කොපි කරනකොට එන්නේ හේතුව තමයි මේ C2 වගේ මේකත් B6 තිබ්බා නම් පහළට අදිනකොට B7 වෙනවා මෙතනට එනකොට මෙතන එනකොට B8 නේ වගේ හිස් අවකාශ ඒ වගේ දත්ත අගයන් නැති නිසා මොකද වෙන්නේ අපිට නිවැරදි පිළිතුර ලැබෙන්නේ නැහැ. ඔන්න 5500 කියලා උත්තර ආවා. අපි ඔන්න පල්ලෙහාට ඇද්දා. ඔන්න උත්තර ටික අර ඔයාලගේ පොතේ තියෙන පිළිතුරු ටික මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඊගාවට house allowance එකක් තියෙනවා. අපිට ඒක 1200යි කියලා ඔන්න මම දැම්ම මේකේ තියෙන අගයක් මේක අපි සාමාන්‍යයෙන් දාන එකක්මයි. මම ඒකම කොපි කරලා පහළට අදිනවා. එතකොට 1200ම තමයි. right. දැන් gross salary එක හොයන්න ඕනේ. පුතා gross salary හොයන හැටි මට කියන්න ඉක්මනින්. මොකද්ද වෙන්න ඕනේ දැන් මේ කමල්ගේ gross salary එක හොයන්න ඕනේ. හරි මේකත් එක්කම අපි දාගෙන යමුද අපිට උත්තර ඕනේ කොහොටද E2 එකට උත්තර ඕනේ මේක E2 ඇවිල්ලා නැද්ද මේ රයිට් ආජුට්ටක් මේක මෙහාට ගන්නවා නේද කෝෂ ලිපින පොඩ්ඩක් වෙනස් වෙලා නේද මේකම චුට්ටක් පැන්නුවා එතකොට E2 හරි මරන්න මෙතන අංක වගේක් තියෙනවනේ නම්බර් කියලා එකක් ඒක නිසා right 150යි 152යි මේ එම්ප්ලොයි නම්බර් එක 152යි 153යි ටික දෙනේ අරන් තියෙනවා මේකටත් අපි අර කොටු දැලා දාමු එකේ right හරි දැන් ඔන්න බලමු E2 E6 නේද E2 මෙතන දෙන්නේ E2 හරි නේද හරි පුතේ එහෙනම් පුතාලා මේ ඔයාලගේ ටියුට් එකේ මේ OT payment එක ආපු හැටි මතකයි අපි දැන් කිව්වා මොකද්ද OT payment එක ආවේ $6 ගුණ කිරීම D2 මේ සමීකරණය තමයි ඒකෙන් තමයි අපිට OT payment එක ගණනය කරන්න පුළුවන් උනේ ඔයාලගේ පල්ලෙහා වගුවක් වගේ දාලා E2 කියලා දාලා තිනවා. ඒ කියන්නේ E2 කියන කෝෂයට ඇතුළත් කළ යුතු සූත්‍රය තමයි ලියන්න ඕනේ. එහෙනම් පුතා මේක ලියාගන්න ඉස්සෙල්ලා E2 එක ටක් ගාලා මොකද E2 කෝෂයට එන්නේ සමීකරණය $6 සමාන ලකුණු අනුගලට සමානයි $6 D2 ගුණ කිරීම D2 දාගන්න ටක් ගාලා
හරිද? ඒ උත්තර ටිකත් අපි හදාගෙන යමු ඈ. හරිද උතාලා? හරි සර්. හරි සර්. හරි E2 හරි. ඊගාට house allowance එක. house allowance එක අපි නිකම්ම දැම්මේ. මේක සමීකරණයකින් ගත් එකක් නෙමෙයි ඈ. 1200 කියලා නිකන් ටයිප් කරලා තියෙනවා. ඊගාට අපිට තියෙන්නේ G2 හොයාගන්න. G2 කියන පුතේ gross salary එක. කොහොමද gross salary එක හොයන්නේ? මට කියන්න ඉක්මනින්. gross salary කියන්නේ දල වැටුප. මේ කමල්ට ලැබෙන සමානයි E2 ධන F2 C2 ධන E2 ධන F2 හරියටම හරි. C2 ධන E2 ධන F2. දැන් පුතේ ඇයි මේකට අපි sum දැම්මේ නැත්තේ? ඇයි sum දාලා ලිව්වේ නැත්තේ? sum දාලා data range එක දුන්නා නම් C2:F2 කියලා උත්තරේ එන්නේ නැද්ද? එතකොට OT උත්තරේ නම් එයි. ඔව් උත්තරේ නම් එයි. මොකද්ද ගැටලුව? OT hours අතර මැද්දට තියෙනවා. ඊවස් අතර මැද්දට තියෙනවා ඒකත් එකතු වෙනවා. එතකොට උත්තරේ වර්ධිනවා. මේකත් එකතු වෙනවා data range එක කියන්නේ මෙතනලා මෙතනටමනේ. එතකොට අපි දුන්නොත් එහෙම C2:F2 කියලා මේ data range එකම එකතු වෙනවා. එතකොට හරි උත්තරේ එන්නේ නැහැ. හැබැයි පුතා ආ මේ තවත් එකක්. මෙන්න මේ කොටු වෙන්නේ ඇයි? උත්තරේට කොටු වෙන්නේ ඇයි මෙන්න මෙහෙම. ඉඩමදිනවා. ගන්න මේ කෝෂයේ පළලමදි. මේ කෝෂයේ පළලමදි. පොඩ්ඩක් මෙහෙම ඇදලා ගමු. කෝෂයේ පළල වැඩි වෙනවා. දැන් හරි. භාගයට බහු වර්ණ ප්‍රශ්න වලට උවත් තාන පුතා. හිතන්නේවත් නැතිව නේද? මේ කොටු වෙන්නේ ඇයි කියලා. අපි ඊට වඩා ගොඩාක් දේවල් දැනගෙන තමයි පේපර් එක ලියන්නේ. අහනවා බොහොම සරල එකක්. නේද? අපිට අහුවෙලාම නැති එකක් වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඒකට ලකුණු නැති වෙනවා. කොච්චර Excel වැඩක් වුණත් ඒක තේරෙන්නේ නැතුනොත්. ඉතින්සවත් මතක තියාගන්න. හරි. ඔන්න gross salary එක හොයාගත්තා. දැන් පුතා මෙහෙම. දැන් මේවත් අපි දැනගන්න බෑනේ. අපෙන් අහනවා මෙහෙම මේ. දැන් අපි ඉස්සල්ලා උත්තරේ ගත්තේ. දැන් මේ උත්තරේ ගත්තේ අපි මෙතන මේ කිසිම ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරලා නැහැ නේ. නිකන් C2+F2. එහෙමනේ. දැන් අපෙන් අහනවා මේ ශ්‍රිතයක් භාවිතා කරලා using function නේද? ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරලා උත්තරේ දාන්න කිව්වොත් මේකේ ආන්සර් එක හොයන්න කිව්වොත් මොකද කරන්නේ? එහෙම වුණොත් ඔන්න අපි ලොකු ගැටලුවකට මුහුණ දෙනවානේ. ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරලා. හරියටම හරි. දිනකොන්න උත්තරේ දැම්මා. ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරලා හොයන්න කිව්වොත් මට කියන්න බලන්න කවුද කාගෙන්ද මම අහන්නේ? මම අහනවා කාගෙන් හරි. ඉමායා කියන්නේ. ඉමායා ඉන්නදී ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරලා මේ උත්තරේ හොයන්න කිව්වොත් එහෙනම් මොකද කරන්නේ? ඉමායා කියන්නේ ඉක්මනට වෙලා යනවා. ඇහෙන්නේ නැද්ද නිශ්ශබ්දව ඉන්නවද? කසුන්දි කියන්නේ ටක් ගාලා සමානයි සම් C2, E2:F2 හරියටම හරි very good බොහොම හොඳයි පුතා ඔන්න මතකයි මම ඔක මතක තියෙනවද කියලා බලන්න තමයි යවුවේ නේද අපි sum කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න data range එකක්ම අවශ්‍ය වෙන්නේ නැහෙනේ brackets ඇතුලේ කමා දාලා ඕනම කෝෂ ලිපින ටිකක් අපිට ලියන්න පුළුවන් කමාව දාලා නේද එහෙනම් අපි එහෙම කරමු right එහෙනම් මෙහෙම ගන්නවා සමානයි sum හරි C2, E2, F2 මේවා ඉතින් මතක තියාගන්න ඕන. පුතාලා දැන් Excel වලින් පස්සේ මම කිව්වා දෙවෙනි වාර පරීක්ෂණේ තියෙනවා කියලා. එතකොට දෙවෙනි වාර පරීක්ෂණයටත් මේවා එනවා. තුන්වෙනි වාර පරීක්ෂණයටත් Excel එනවා. තුන්වෙනි වාර පරීක්ෂණයටත් එනවා. ඊගාවට 11 ශ්‍රේණියේ පළවෙනි වාර පරීක්ෂණයටත් එනවා. 11 ශ්‍රේණියේ දෙවෙනි වාර පරීක්ෂණයටත් Excel එනවා. 11 ශ්‍රේණියේ තුන්වෙනි වාර පරීක්ෂණයටත් එනවා. පොළොව විභාගයටත් එනවා. නේද? අදින් මේ පටන් ගන්න Excel පාඩමේ ප්‍රශ්න මෙතනින් එහාට තියෙන සෑම ICT විභාගයකටම එනවා. එතකොට දැන් මේක මතක තියාගන්න ඕන. මේ විදිහටම මේ දැන් මේ වෙලාවේ ඔයාලගේ දැනුම පරාසය ඒ විදිහටම තියාගන්න වෙනස් වෙන්නේ නැති. කාලයත් එක්ක වෙනස් වෙන්න බෑ. ඉතින් කාලයත් එක්ක වෙනස් නොවී තියෙන නම් ඊට අදාළ අභ්‍යාස නිරන්තරයෙන් කරන්න ඕන. නේද? එහෙනම් අභ්‍යාස නොකර ඉන්නකොට තමයි කාලෙත් එක්ක අමතක වෙලා යන්නේ. ඒක නිසා ඔයාලගේ හැම විෂයක්ම IT විතරක් නෙමෙයි හැම විෂයක්ම
නේද? යාව ජීව මතකයක් තියෙන්න ඕනේ. වෙනස් නොවන නේද? හැමදාම මතකේ තියෙන්න ඕනේ. ඒක නිසා ඒවා අදාළ අභ්‍යාස නිරන්තරයෙන් කරන්න ඕනේ. එතකොට තමයි අමතක වෙන්නේ නැත්තේ. නේද? නිරන්තරයෙන් කරන්න කියලා මහා දුකට තංගලන්න ඕනේ නැහැ. Excel එකක් ඕපන් කරන් Tamanට අදාළ මොන හරි කමන්නේ මේ අභ්‍යාස ටිකක් කරත් ඒත් ඇති. ඔන්න බලන්න උත්තර ටික ආවා. එහෙනම් පුතාලා මේ මෙන්න මේක ඔයාලා මෙහෙම දැම්මත් කමක් නැහැ. ඒක ඇවිල්ලා G2 එකට එන එක. ලියා ගන්න සමීකරණ G2 වලට මොකක්ද එන්නේ? G2 මේක දාන්න පුළුවන් නැත්නම් අර without functions දාන්න පුළුවන්. ඒ දෙකම මතක තියාගන්නත් ඕනේ. නැත්නම් දෙකම දැම්මත් කමන්නේ. අරකට පුළුවන් with function එකයි without function එකයි දෙකම දාන්න. එතකොට හරි. විභාගයට කෝක ඇහුවත් අපිට එතකොට මතකයිනේ. ඉස්සෙල්ලා without function plus දාලා ලියන්න. පස්සේ with function. හරි පුතා. දෙකම දාගන්න. හරි සර්. හරි. හරි ඊළඟට ඔන්න මම එක එන්ටර් කරා උත්තරේ ගමු අපි. right මේකත් පල්ලෙහාට දාලා ගමු ඈ. උත්තර ටික ඇවිල්ලා 300 හරි. ඔන්න ඊළඟට අපි EPF එක හොයන්න. සේවක අර්ථ සාධක අරමුද EPF කියන්නේ නේද? EPF එක හොයන්න ඕනේ. ඒ කියන්නේ පුතේ හැම සැලරි එකකින්ම මූලික වැටුපේ එහෙම දැනගන්න ඕනේ. ආයතනයක් වැඩ කරනකොට පෞද්ගලික අංශේ හෝ රජයේ අංශේ තියෙනවා. මූලික වැටුපෙන් 108ක් දැන් මේ ඔයාලගේ ටියුට් එකේ 3යි කියලා තියෙන එක 8ක් කරගන්න. දැන් 8ක් තමයි මේක වෙනස් වෙලා නැහැ. මම හිතන්නේ 8ක් අපෙන් කැපෙනවා. රජයෙන් 12ක් කොහොම ගාණක් කැපිලා 20ක් කොහොම හරි ඉතිරි වෙනවා. සේවක අර්ථසාධක අරමුදල විදියට. ඉතින් ඒක තමයි අන්තිමට ඔය රැකියාවෙන් ඉවත් වෙනකොට පෙන්ෂන් ගන්නකොට එහෙම එකපාරම ලොකු ගාණක් හම්බ වෙන්නේ. නේද? සමහර තාත්තලා කියනවානේ මම EPF එක ගත්තාම නේද? පුතාගේ වැඩේ කරමු නේද? විශ්වවිද්‍යාල වැඩේ කරමු නැත්නම් එයාගේ වෙඩින් එක ගමු EPF එක ගත්තාම කියලා. ඉතින් තාත්තලාගේ ලොකු බලාපොරොත්තුවක් ඒක නේද? රැකියාවක් කරාට පස්සේ. ඉතින් ඒක හැම පඩියකින් පුතේ කැපිලා යන එකක්. සේවකයාගෙන් 8ක් කැපෙනවා. ආයතනයෙන් 12ක් කැපෙනවා. ඒතකොට ඔක්කොම 20ක් විදිහට ඉතිරි වෙනවා. ඉතින් ඒක දැන් 100 රේන්ජ් එක නම් කොහොමද දන්නේ? ඒක තමයි සාමාන්‍ය තිබ්බ විදිය. ඉතින් EPF එක දැන් සේවකයාගේ මූලික වැටුපෙන් 8ක් කපන්න ඕනේ පුතා. එහෙනම් අපි මෙතනින් තෝරගන්න ඕනේ. දැන් මේ අපි යන්නේ ඩිඩක්ෂන් අඩු කිරීම. දැන් gross salary එක ඔන්න හොයලා තියෙන්නේ. මම gross salary එක ඔන්න පාටක් දාන්නම්. මේ දැන් gross salary එක ඇවිල්ලා තියෙන්නේ. හරි? එතකොට එහෙනම් අපිට ඕන වෙනවා EPF එක හොයන්න. මේ වෙනකොට කට්ටිය පිළිතුරු දාලා තියෙනවා බොහොම හොඳයි. EPF එක හොයන්න ඕන. කොහොමද පුතා EPF එක හොයන්නේ? කියන්න බලන්න. right බොහොම හොඳයි. EPF එක හොයන්නේ basic salary එකෙන් 108ක්. කොහොමද පුතා ගන්නෙ? මතකයි අපි අර බිල් පතේ 105 මිලාඩු කිරීම ගැන නේද? එහෙනම් මොකද්ද මට කියන්න කවුද මම උත්තරේ අහනවා කාගෙන් හරි තරහ වෙන්න එපා ඉතින් ඈ. නිශ්ශබ්ද වෙන්න එපා ඉතින් නේද? මම උදව් කරන්න. දසුනි කියමු. දසුනි. කොහොමද EPF එක ගන්න? දසුනි නැද්ද? දසුනි ඔන් කරලා බ්‍රේක්ෆාස්ට් එක ගන්න ගියාද? කවුද අපේ වගීෂ කියන්නේ පුතේ? වගීෂ C2 ගුණ කිරීම 108 අන්න හරි. බොහොම හොඳයි. හැබැයි ඔයා පළවෙනි එක කිව්වේ නැහැ. සමානයි. අනිවාර්යෙන් දාන්න ඕනේ. දැන් නැත්තම් සෝරි තමයි. ලකුණු හම්බ වෙන්නේ නැහැ. සමානයි අපිට ඕන කරන්නේ මොකද්ද? මම ඒ දවස්වල කිව්වා දැන් කොහොමද මේක ගන්න කියලා. නේ දැන් ඔක තේරෙන්නේ නැත්තම් පොඩ්ඩක් නැවතත් මම චුට්ටක් මතක් කරන්නම්. කොහොමද අපි ඒක ගන්නෙ? දැන් අපිට ඕනේ මූලික වැටුපෙන් 108ක්. දැන් 14500න් 108ක්. දැන් මේක අර සුළු පොලිය ගණනය කරන විදිහට ගණනය කරන්න පුළුවන්. 14500ක් 108 පොලියකට ලබා දුන්නාම පොලිය කීයද? අන්න ඒවයි කන්නේ දැන් මෙතන හොයන්නේ. පොලියක් නෙමෙයි මේ කියන්නේ.
14500න් 108ක් පංගුවක් කියන්නේ කොච්චරක්ද කියලා බලාගන්න ඕනේ. දැන් සාමාන්‍යයෙන් අපි ගණන් හදන ක්‍රමය කොහොමද පුතා? 14500 ගුණ කිරීම 108. කොහොමද ගන්න නේද? කොහොම අරන් තමයි සුළු කරන්නේ. දැන් එතකොට 14500 අපේ මෙතන තියෙනවා කෝෂේ. දැන් මොකද පුතා 14500 C මොකේද? C2 වල තියෙනවා. එහෙනම් 14500 වෙනකොට මොකද්ද අපි දාන්නේ? C කියන්නේ C2. C2 ඊට පස්සේ මෙතන ගුණ කිරීමේ ලකුණු වලට දානවා අපි ගුණ කිරීමට පාවිච්චි කරන්නේ x වල මොන ලකුණද? ස්ට්‍රික් ලකුණ නේද? අපි කියන ඔකට තරු ලකුණ. ඊගාට 108 කියන එක අපිට මෙහෙම උඩ 8යි යට 100යි එහෙම දාන්න බෑනේ. 8 දැම්මා 100ට ලකුණ. අන්න ඒක තමයි අපේ පැටව කිව්වේ දැන්. උත්තර දුන්නේ ඕක. එතන 14500 තියෙන C2 වල 108 තියෙන්නේ වෙනම ලියලා තියෙන්නේ. 8 ගුණ කිරීම 8 100ට ලකුණ. පුතාලට තේරුණාද මේක? මේක තමයි අපේ සමීකරණ සමාලකුණ. ඕක තමයි සමීකරණ වෙන්නේ. එහෙනම් අපි බලමු. ඒක දාලා සමානයි C2 ගුණ කිරීම 8යි 100ට. සමානයි C2 ගුණ කිරීම 108. රයිට් කොහොමදයි? ඔන්න 1160යි කියලා උත්තරය ආවා. ඔන්න පහලට ඇද්දාම අනිත් අය පිළිතුරු ටිකත් ඒ විදියට වෙනවා. ඒක නැවත ඇබ්සලියුට් කරන්න අපිට නිරපේක්ෂ කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද C2 එකකින් පස්සේ C3 අනිවාර්යෙන් හොයන්න ඕනේ, C4 අනිවාර්යෙන් හොයන්න ඕනේ, C5 අනිවාර්යෙන් හොයන්න ඕනේ. එතන කෝෂයක් විදිහට තියෙන C2 විතරයි. අනික 8 හැම එකටම කොපි වෙනවා. ඉතින් ප්‍රශ්නයක් නැහැ. අපි දැන් මේ මුදල් මේ අගයන් මේ දැන් මේ ටික මම පස්සේ ටයිප් කරපු නිසා ඒ වගේ අර රුපියල් 7 මේ වගේ පෙන්නලා නැහැ. 3න් 3ට වෙන් කරලා එහෙම නැහැ. ඒක නිසා මම මේ ටික කොහොමත් නැවත සිලෙක්ට් කරලා මෙතනින් මම තෝරනවා මොකද්ද පුතේ? කියන්නේ මොකද්ද මම තෝරන්න ඕනේ? කරන්සි තෝරනවා. මෙතනින් කරන්සි තෝරන්න නැතුව පල්ලෙහා more number format එකට ගිහිලා කරන්සි තෝරන මේ පාඩම අපි කරා. more number format එකට ගිහිලා කරන්සි තෝරන මොකද අර මේ අපිට ඕනේ නෑ මොකද්ද symbol එක. symbol එක නැති කරලා ගන්න එපා. ඒක නිසා නැත්නම් නිකම්ම කරන්සි අතරින් තේරුවාම symbol එකක් එන්න. ඔන්න මම මෙතන කරන්සි තෝරලා symbol එක රුපියල් කියන එක none කියලා කරනවා. දැන් මේ රුපියල් කියලා ඕනේ නෑ. decimal place එකයි. okay. ඊට සාපේක්ෂව 1160 අර පිළිවෙලට රුපියල් විදිහට ආවා. ඊළඟට loan එක. loan එක කරන් තිනා මෙයා රුපියල් 1000ක් කැපෙනවා යාට. තව එක්කෙනෙකුට 1500ක් කැපෙනවා. තව එක්කෙනෙකුට 1000ක් කැපෙනවා. ඊළඟ කෙනාට 500ක්. එනේ loan වලට කැපෙන ගාණ තමයි. ඊගාවට saving වලට හැමෝගෙම රුපියල් 5000 ගානේ පඩියෙන් ඉතිරි වෙනවා. මේකත් මම ඔන්න කොපි කරලා ගත්තා. ඊළඟ තියෙනවා total deduction. දැන් මේ සේවකයාගෙන් අඩු වෙන සම්පූර්ණ මුදල නැත්නම් මුළු අඩු කිරීම කියන එක තමයි පුතේ total deduction කියලා කියන්නේ. මුළු අඩු කිරීම. දැන් එනම් මුළු අඩු කිරීම ටික හොයා ගන්න ඕනේ total deduction එක. මම මේක රතු පාටින් වගේ දාන්නම් total deduction ටික. පේන්නත් එක්ක අපිට නේ රතු පාටින් දැම්මොත් ලා පාට. මුළු අඩු කිරීම. කොහොමත් තින් අඩු වෙනකොට රතු වෙනවනේ මූණවල නේද? හරි. දැන් කියන මට බලන්න මොකක්ද අපි ගන්නෙ? මේකත් අපිට with function ගන්නත් පුළුවන් without function ගන්නත් පුළුවන්. දැන් මේකේ හිරීම කිසිම කරදරයක් නැතුව with function ගන්න පුළුවන්. මොනවද අඩු කිරීම තියෙන්නේ? EPF තියෙනවා, loan එක තියෙනවා, saving තියෙනවා. මේ ඔක්කොම එකම range එකේ තියෙන්නේ. එකම දත්ත පරාසයේ තියෙන්නේ. ඒ නිසා කිසි ප්‍රශ්නයක් නැතුව අපිට පාවිච්චි කරන්න පුළුවන් මොකද්ද? මොන function එකද? sum function එක පාවිච්චි කරනවා. sum කියන එක දැම්මා. මට data range එක කියන්න පුතා. H2 colon J2 colon J2 right. එහෙනම් මුළු අඩු කිරීම ටික ඔන්න ඊයගේ මේ EPF එකට අඩු වෙන එකයි loan එක කැපෙන එකයි saving ඉතිරි කිරීම වලට කැපෙන ඒවායි ඔක්කොම එකතු වුනහම මේ වගේ මුදලක් total deduction විදියට ඔන්න equal sum H2 colon J2. දැන් මේකට කමා දාලා ලියන්න අවශ්‍යතාවයක් තියෙනවද පුතා? කමා දාලා ලියන්න ඕනද මේකට sum එක දාලා? නෑ අවශ්‍ය නෑ. ඒ අවශ්‍ය නැත්නම් මේක එකම රේන්ජ් එකේ තියෙන්නේ. අර ඉස්සල්ලා එකේ වගේ අර OT පැය ගන්න හැම ඇතුළට ඇවිල්ලා අස්සට ඇවිල්ලා තිබ්බේ නෑ. ඒ නිසා කිසි ප්‍රශ්නයක් නැතුව අපිට sum දාලා ලියන්න පුළුවන්. ඔන්න අපි sum දාලා ලිව්වා equal sum H2 colon J2. ඔන්න
ඒකත් ඔන්න අර වගේම පිළිතුර. එහෙනම් පුතාලා K2 එකට අදාළ සමීකරණ ලියාගන්න ටක් දාලා. මේකට with function ම තමයි without function ඕනොත් plus දාලා ලියන එකයි තියෙන්නේ. K2 equals sum H2 colon J2. ඒකට K2 කියන කෝෂයට එන්න ඕනේ සමීකරණය තමයි ඔයාලගේ ටියුට් එකේ ලියන්නේ K2 යටතේ. හරි. ඔව් උත්තර දාලා තිනවා කට්ටිය මෙසේජ් බොක්ස් එකේ කොහොමදයි ඈ. හරි. හරිද පුතා? අපේ net salary එක හොයමු නේද පුතේ? ඊළඟට. net salary එක හොයමුද? ask right මොකද කරන්න ඕනේ පුතේ? දැන් අපි දන්නවා gross salary එක මේ වගේ ගන්න. නේද? gross salary එක. ඊගාවට total deduction එක මෙහෙම. දැන් මොකද්ද net salary එක? net salary කියන එක සිංහල වචනේ මොකක්ද පුතේ? කියන්න බලන්න කවුරු හරි? net salary කියන එකේ සිංහල වචන. දන්නවද? දැන් gross salary කියන්නේ දල වැටුප. අපි දන්න දල වැටුප. net salary කියන්නේ පුතේ සුද්ධ වැටුප කියන එක. සිංහලෙන් කියන්නේ සුද්ධ වැටුප. සුද්ධ වැටුප කියලා කියන්නේ මේ ඔව් ඉතින් කැපිලා සුද්ධ වෙලා එන ගාන තමයි. නේද? අතට හම් වෙන වැටුප. මේ දවස්වල නේද? අපේ වැටුප් ප්‍රශ්නක් තියෙනවානේ. දැන් ඔයාලට පේන්නේ නැතිනේ දැන් කවුරුත් ඕක දැනන් හිටියෙත් නැහැ නේද? රූපවාහිනියේ දාති නේද? ගුරුවරයාගේ වැටුප කොච්චර දුරට තියෙනවද කියන එක තේරෙන්නේ නැතිනේ. නේද? කවුරුත් ඉතින් අපි කවුරුත් ඔයාලගේ අපේ වැටුප මෙච්චරයි කියලා කියන්නේ නැහැ. රාජකාරී කරනවා මිසක් නේද? ඉතින් සාමාන්‍යයෙන් ගුරුවරයෙක්ගේ පැමිණි පවුලක් කොහොමද ජීවත් වෙන්නේ කියන එක පුතාලට තේරෙන්නේ නැහැ. දැන් මේ දවස්වල ඉතින් හරියට බැනුම් අහනවා, සමහරු හොඳ කියනවා, සමහරු බනිනවා. ආයෙ මොකුත් නැහැ. ඉතින් හොඳට බැනුම් අහලා ඉන්නේ දැන් කට්ටිය. ඉතින් ඒ වුණාට කවදා හරි පුතාලා අනාගතයේ ගුරුවරයෙක් හරි වුණොත් නේද? දැන් මම ඔයාලෙන් අහන්නේ ඔයාලා අනාගතයේ කවුද වෙන්න කැමති කියලා. අනාගතයේ ගුරුවරයෙක් වුණොත් ඔයාලගේ වෘත්තීය ශක්තිමත් වෙන්න තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් මේක කොයි වෙලේ හරි විසඳෙයි. ඉතින් කොයිම අවස්ථාවකවත් ඔය මීඩියා වල යන දේවල් ඇත්ත නෙමෙයිනේ. නේද? හැම එකක්ම ඇත්ත නෙමෙයිනේ. මීඩියා වල යන්නේ රජයට ඕන දේවල් ගොඩක් ඒවා. ඉතින් ඒක නිසා මේ ප්‍රශ්නේ කොහෙන් හරි විසඳුනොත් කවදා හරි ඔයාලා අනාගතයේ කොන්ද කෙලින් තියාගෙන ගුරුවරයෙක් හැටියට ඉගෙන ගන්න පුළුවන් තත්ත්වයක් උගන්වන්න පුළුවන් තත්ත්වයක් ඇති. එහෙම නැති වුණොත් වෙන්නේ අනිත් හැම වෘත්තියක්ම තෝරගනි. ડોක්ටර්ස්ලා වෙන්න කැමතියි කියයි, ඉංජිනේර්ස්ලා වෙන්න කැමතියි කියයි, එතනින් එහාට තියෙන පරිගණක පන්සේ රැකියා කියයි කිසිම කෙනෙක් ගුරුවරයෙක් වෙන්න කැමතියි කියලා කියන්නේ නැහැ. හේතුව මොකද්ද? පඩිමදින සර් කියනවා. ඉතින් තවදුරටත් ඒ தත්ත්වය ඇති නොවෙන්න අනාගතයේ හරි මේක ප්‍රශ්නේ විසඳෙන්න තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. ඕන කෙනෙකුට කියන්න පුළුවන් මේ ප්‍රශ්නේ ඇති කරන්න සුදුසු වේලාවක් නෙමෙයි මේක කියලා. නමුත් මේ වෙලාවේ මේ ප්‍රශ්නේ විසඳුනොත් අනාගතයේ කිසිම ගැටලුවක් ඇති වෙන්නේ අනිත් එක කොයි අවස්ථාවකවත් ගුරුවරු කියලා නැහැ. කියන්නෙත් නැහැ. මේ වෙලාවේ පඩි වැඩි කරන්න කියලා. මේ වෙලාවේ කියන්නේ කිසියම් ආකාරයක යෝජිත යෝජනාවක් තියෙනවා. ඒ යෝජනාව නේ සුබුද්ධලී කමිටුව කරහා ආපු ඒ යෝජනාව ක්‍රියාත්මක කරන දිනවකවානු සහිතව පොරොන්දුවක් දෙන්න කියන එක තමයි කියන්නේ. ඒ කියන්නේ මේක දිනවකවානු සහිතව කරන්න කියන එක කියන්නේ මේකට අනිත් පඩි වැඩි කරලා දෙන්න කියන කතන්දරේ නෙමෙයි. ඉතින් මේක බලා ගොඩක් ගන්න නැති නිසා මම කිව්වේ. ඉතින් මේ දිනවකවානු අපිට මේ අවුරුද්දේ නෙමෙයි ඊළඟ අවුරුද්දේ හරි කමන්නේ ඈ කියලා එහෙම ගැටලුවක් නෑ ඒක. ඒක පිළි අරගෙන ඒක ක්‍රියාත්මක කරන දිනවකවානුවක් දෙන්න. අන්න ඒක විතරයි ඉල්ලන්නේ. නමුත් මේක එළියට දාලා තියෙන්නේ මේ ගුරුවරු මේ අමාරු වෙලා රජයේ අපහසුතාවයට පත් කරන්න මේ කරන්න දෙන්නේ නැතුව ඉන්න අනම්මනම් එහෙම ලොකුවට තමයි මේ කියන්නේ ඉතිපොතේ. ඒක නිසා මේ ප්‍රශ්නේ මෙතනට නිකන් ආපේකේ මේක අතහැරලා දාන්නේ. ඉතින් ඒක නිසා ඒක විසඳලා මොකක් හරි ආකාරයකට අනාගතයේ ඔයාලට හරි අපිට ඕනේ නැහැ. ඔයාලට හරි කමන්නේ කවුරු හරි කෙනෙක් ටීචර් කෙනෙක් ගුරුවරයෙක් බවට පරිවර්තනය වෙනවා නම් පත් වෙනවා නම් එයාලට හරි කමන්නේ මේ தත්ත්වය ඇති වෙනවා. ඒක තමයි අපි බලාපොරොත්තු වෙන දේ. ඉතින් ඒක නිසා ගුරුවරු ගැන මේ දවස්වල වෛර බැඳ ගන්න එපා. මොකද ගුරුවරයා තමයි අපි තැනකට අරගෙන ඉන්නේ. අපි අද මේ තැන ජීවත් වෙන්නේ මේ රස්සාවක් කරගෙන මොනවා හරි
කරගෙන ඉන්නේ ගුරුවරයෙක් නිසා. ඒක නිසා ගුරුවරයෙක්ගෙන් ඉගෙන ගත්ත කෙනෙක් ගුරුවරයාට කවදාවත් අහිතක් අවැඩක් කරන්නේ අනිත් එක කිසිම ආකාරයක ගුරුවරු විසින් දරුවන්ට අවැඩක් අහිතක් කරන්නේ නැහැ කවදාවත්. ඒක නිසා කවදාද ඉස්කෝලේ පටන් ගත්ත දවසට මේ ඇරියස් එක්කම ඔයාලට උගන්වයි. ඒක නිසා කවදාවත් මේ වරදක් හිතන්න එපා. මේ ප්‍රශ්නේ කොහොම හරි විසඳුණොත් අනාගතයේ ඔබට ඔබේ දරුවන්ට හොඳ කෙලින් තියාගෙන ගුරු වෘත්තිය කියන එක වෘත්තියක් හැටියට කරගන්න පුළුවන් තත්ත්වය අනාගතයේදී උදා වෙයි. ඒක කොහොමද බලන්න පුළුවන් මම මගේ කෝණයෙන් මං කිව්වේ මට වයින්නත් පුළුවන් කවුරු හරි මේ මොනවද මේ සර් කියන්නේ කියලා. ඉතින් ඒ වුණාට මේ ඇත්ත කතාවක් තමයි මං කිව්වේ. ඉතින් ඒක බලන විදිහ අනුව තමයි වෙනස් වෙන්නේ. අපි කවදාවත් අපේ තීරණ ගැනීම මාධ්‍යයෙන් දකින විදිහටවත් කවුරුත් කියන විදිහටවත් නෙමෙයි. අපිම කල්පනා කරලා අපිට හිතට එන විදිහට නේද? අපි හොඳයි කියලා හිතන විදිහ තමයි අපි වැඩ කරන්නේ. මේ මීඩියා වලින් ටිකක් පුළුවන්. රජය වෙනස් කරන්නත් මීඩියා වලින් පුළුවන්. කවුද කොටලන්නේ කවුද? මදාරා හංසනි මම දෙපාරක් මයික් එක ඔෆ් කරා. කරුණාකරලා මයික් එක ඔෆ් කරගන්න. මදාරා හංසනි ක්ලාස් එකේ නැත්තම් රිමූව් කරන්න. මදාරා හංසනි කවුද මේ? මයික් එක ඔෆ් කරගන්න පුතේ. පිටි කොටනවාද මන්ද? ආප්ප පුච්චන්නද? ගෙවල් වල දැන් ඉන්නකොට නේද? ඉන්දියාප්ප හදනවා, නූල්ස් හදනවා, ආප්ප හදනවා. ඔච්චර වැඩද? තාම නෑ ඔෆ් කරේ. පන්තියේ නැද්ද මදාරා? මදාරා පන්තියේ නැද්ද? හරියෝ කෝ ළමයි ඉගෙන ගන්න. හරි. ඔන්න ඊළඟට අපි net salary එක හොයමු. net salary බලන්න පුතේ. කොහොමද net salary හොයාගන්නේ අපි? මොකද කරන්නේ? දැන් චූටි ෆෝමියුලා එකක් තියෙන. පොඩි ෆෝමියුලා එකක් තියෙන අපිට. කොහොමද කරන්නේ? equal G2 අඩු කිරීම K2 හරියටම හරි පුතේ. gross salary එක කියන්නේ මෙන්න මේක 21200යි. gross salary. එතකොට gross salary එකෙන් මොකද වෙන්න ඕනේ? total deduction එක අඩු වෙන්න ඕනේ. gross salary එකෙන් total deduction එක අඩු වෙන්න ඕනේ. මේකෙන් මේක අඩු වෙන්න ඕනේ. හරි සරලයි නේද? මේ ඔක්කොම එකතු වෙලානේ මෙතන තියෙන්නේ. එහෙනම් අපි දානවා මොකද්ද? සමානයි G2 වලින් අඩු වෙන්න ඕනේ. මොකද්ද? sorry K2 වෙන්න ඕනේ. K2 G2 වලින් අඩු වෙන්න ඕනේ K2. හරි. ඔන්න මං එන්ටර් කරා. ඔන්න ඉඩ මදිලු. ඔන්න ඉඩ ආවා. දැන් අපි පල්ලෙහාට ගමු. right. ඒක තමයි අපි L2 වලට එන උත්තරේ. L2. right. ඒකත් දාගන්න ඉක්මනින්. G2 අඩු කිරීම K2. G2 අඩු කිරීම K2. right. අපි ඊළඟ එකට එනවා මොකද්ද? දැන් තව එකක් තියෙනවා. ඒක නම් අපිට ටක් ගාලා කියන්න පුළුවන් මොකද්ද පුතා? C7 එකේ මොකද්ද හොයන්න තියෙන්නේ? කියන්න ටක් ගාලා. maximum කියලා ඔයාලා පුතා ඒක දාගන්න ඔයාලගේ ටියුට් එකේ maximum basic salary දාන ඊට මදින නිසා BS දා. maximum basic salary. maximum basic salary. උපරිම මූලික වැටුප අපි ගිය සතියේ හෙව්වා මේක. ටක් ගාලා කියන සමීකරණ හොයපු නිසා වෙලා ගන්න නැති. සමානයි max ඔන්න max කියන ෆන්ක්ෂන් එක තමයි පාවිච්චි කරන්නේ. සමානයි max C2 C5 මේ C2 C5 දත්ත පරාසය තුල තමයි බේසික් සැලරි එක තියෙන්නේ. එහෙනම් මේ බේසික් සැලරි එකෙන් වැඩිම බේසික් සැලරි එක හොයන්න ඕනේ. ඒ නිසා අපි max කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා තියෙනවා. equal max C2 C5 right. ඔන්න හරියට බලන්න ඕනේ මේ data range එක ගෙවුවට පස්සේ මේ වටේම කොටුවකින් ආවරණය වෙනවා ඒ data range එක. ඒක අවදි කියලා බලන්න. ඒක ආවේ නැත්තම් හරියට නැහැ.
equal max C2 colon C5 right ඔන්න 22500 තමයි වැඩිම ගාණ කියලා ඔන්න වැටලා තියෙනවා හරි නේද උත්තරය හරිනේ right minimum basic salary ගත්තොත් minimum basic salary minimum එක සමානයි min C2 Sama. colon ඔව් colon C5 C2 colon C5 C2 colon C5 සමානයි min C2 colon C5 right අපි එකත් ගමු එහෙනම් මේවා අපි ගිය සතියේ කතා කරපු නිසා ඔන්න මම ඉක්මනින් ගියේ ඈ right ටග් ගාලා දෙකක් ලියා ගමු එහෙනම් අපිට ඕනේ C7 එකයි C8 එකයි C7 එකයි C8 එකයි තමයි දැන් අපි සමීකරණයට ගත්තේ එකක් ලියමු C7 එක C8 එක C8 එක min C7 එක max දාලා අර date range එකමයි දාලා දැන් පුතා අපි මේ ලොකු pay sheet එකක් මේකේ නැත්තේ විශාල employee ලා පිරිසක් විතරයි නැත්තේ සේවක සංඛ්‍යාව විතරයි අඩු තියෙන්නේ අනිත් හැම එකම අපි හදලා තියෙනවා OT pay OT payment එක house allowance CPF මේ හැම එකක්ම හදලා මේ ඇත්තටම ලොකු වැඩක් මේක නේද මේ වගේ දෙයක් සාමාන්‍යයෙන් ඇති pay sheet එකකට අත්‍යවශ්‍ය ටික දාලා තියෙනවා දැන් අපේ pay sheet එක ගත්තා තව චුට්ටක් එකක් දෙකක් තව වැඩි වෙයි එච්චරයි මේ හැම එකම මේ තියරි එක එකයි net salary ගත්තොත් නම් අපි කහ පාට කරගමු මේ පාට වලින් අපිට පුළුවන් මේ හැඩ වැඩ කරගන්න තමයි පාට ඊගාර මේ උඩ ටික ඔක්කොම ටික select කරලා මට පුළුවන් මොනවා කරන්න වෙන පාටක් දාන්න ටිකක් පේන පාටක් right දැන් එහෙනම් අපි ටියුට් එකේ maximum අගය 35700යි හරි ඒ ටියුට් එකේ තියෙන එක පොඩ්ඩක් මම කරගන්නේ මේකේ ටියුට් එකේ පුතා තියෙන්නේ මේ gross salary එක maximum basic salary නෙමෙයි ටියුට් එකේ max min වලින් හොයලා තියෙන්නේ maximum gross salary එක තේරුණාද ඒකයි වෙනස් වෙලා තියෙන්නේ මොකද ඔයාලට ඒක ලේසි maximum gross salary එක තමයි එතන හොයලා දාලා තියෙන්නේ 35700 නේ maximum gross salary එක අපි දැන් මෙතන හැම maximum basic salary නිසා ටියුට් එකේ විදිහට දාගන්නත් පුළුවන් ඔයාලට නැත්තම් 35700 අගේ එඩිට් කරන්න මේකේ තියෙන විදිහට. අතර max එක දාන්න 20500යි min එක දාන්න 17500යි. 13200යි. එතන හරි. ඒකේ මේ අපිට හදන එකේ විදිහ හදාගන්න නැත්තම් ඔයා සමීකරණේ මාරු කරගන්න මේ gross salary එකට. මේකට සමීකරණේ මාරු කරගත්තත් ඒත් හරි. දෙකේම. ඒ කියන්නේ G2 G6 G5. දැන් මෙතන හැම basic salary එක. ඒකයි මේ රේන්ජ් එක මාරුලා තියෙන්නේ. හරි පුතා ඒක. ඔයාලට සුසු විදියක් දාගන්න ගැටලුවක් නැහැ. අපිට අන්තිම එක තියෙන C9. මොකද පුතා C9 වල තියෙන්නේ? මේ ආයතනයේ කොච්චර සේවකයෝ ප්‍රමාණයක් ඉන්නවද කියන එක. මේ ආයතනයේ කොච්චර සේවකයෝ සංඛ්‍යාවක් ඉන්නවාද කියන එක තමයි බලන්න තියෙන්නේ. මොකද පුතා අපි කරන්නේ ඔන්න අලුත් ෆන්ක්ෂන් එකක් කියලා දෙන්න යන්න නේද number of employee දැන් බැලුමට නම් employee ලා කීයක් ඉන්නවද පුතා සේවකයෝ කීයක් ඉන්නවද 4යි මේක දිහා බලලා ගණන් කරලා 4යි කියලා දාලා හරියන්නේ නැහැ මේක ගණන් කරන 1 2 3 4 කියලා 4 කියලා ටයිප් කරන්න එහෙම නෙමෙයි අපිට පුළුවන් ෆන්ක්ෂන් එකක් මේකට පාවිච්චි කරන්න මොකද්ද පාවිච්චි කරන්නේ අපි ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්නේ පුතේ count කියන ෆන්ක්ෂන් count නෙමෙයි count කියන ෆන්ක්ෂන් එක. එහෙනම් count කරන්නයි ඕනේ. එතකොට count කරනකොට අපි පාවිච්චි කරන්නේ ගණන් කරනකොට මොනවාද? සංඛ්‍යාත්මක ගණනයන් විතරයි අපිට ගණන් කරන්න පුළුවන්කම තියෙන්නේ. count කියන ෆන්ක්ෂන් එක හරහා. එහෙනම් දැන් මම count කියන ෆන්ක්ෂන් එක කියලා දෙන ගමන්ම මේකට උත්තරේ ලියන්න. එහෙනම් අපිට සංඛ්‍යාත්මක ගණන් කරන්න මෙන්න මේ employee number එක තමයි පාවිච්චි කරන්නේ. එහෙනම් මේ employee number එකේ දත්ත පරාසය දීලා අපි count කියන ෆන්ක්ෂන් එක දැම්මොත් count කියන ෆන්ක්ෂන් එක දීලා වරහන් ඇතුලේ මෙන්න මේ දත්ත පරාසය දැම්මොත් මේ දත්ත පරාසය තුල සියලුම සංඛ්‍යාත්මක අගයන් ගණන් කරලා පෙන්නනවා. ඔයාලට තේරුණා මම කියපේ. මේ දත්ත පරාසය තුල තියෙන සියලුම
සංඛ්‍යාත්මක අගයන් ගණන් කරලා පෙන්න දැනටමත් පියුමි කෞශල්‍යා සමීකරණය ලියලා උන්න දැම්ම. කොහොමද? මොකද අපි කරන්නේ? සමානයි එහෙනම් කියන්නකෝ මං කීප එක තේරුණාද? මොකක්ද දාන්න ෆන්ක්ෂන් එක? count කියන ෆන්ක්ෂන් එක දැම්ම. count ඊට පස්සේ bracket a2 A5 a5 colon a2 colon a5 ඔන්න දැම්ම count කියන ෆන්ක්ෂන් එක. දැන් ඔන්න උත්තරය ආවා කීයද? 4යි කියලා මට මේකේ ෆෝමැට් එක ජෙනරල් කරන්න වෙනවා. නේද? මොකද ඒක මුදල්ලගයක් නෙමෙයි. අන්න දැන් 4යි. පැහැදිලි පුතා? පැහැදිලි නේද? තේරුණා. right එහෙනම් මෙන්න මේක සමීකරණ ලියා ගන්න අපේ C9 වලට. C9 වලට දාල සමීකරණ. කට්ටිය දවල් වෙනකන් නිදාගෙන ඉඳලා ඇහැරෙන ගානට එනවා වාගේ වෝ. 8 දිනක් පරක්කු වෙලා ආවේ ක්ලාස් එකට. තමන් දන්නවා ඇතිනේ මං ඉතින් නම් වශයෙන් කියන්නේ පවුනිති. ඊයේ රෑ පාඩම් කරලා නිදිමල්ලක් දන්නේ නැහැ නේද? නින්ද ගියා නේද කට්ටිය? හරි. සමානයි count a2 colon a5. හරි. දැන් එහෙනම් පුතාලට මේක තේරුණා නේද? තේරුණාද? ඔව් සර්. දැන් එහෙනම් මෙහෙම දැම්මොත් මම පොඩ මේ count කියන ෆන්ක්ෂන් එක තා චුට්ටක් ඔයාලට මේක කියලා දෙන්නම් ඈ. count කියන ෆන්ක්ෂන් එක තව ටිකක් කියලා දෙන්නම්. මම මෙතන දානවා 200 මෙතන දාන්නම්කෝ 5. මෙතන දානවා 6. මෙතන දානවා AB. මෙතන දානවා මෙතන 54යි 65යි මෙතන absent මෙතන 68 ලකුණු ටිකක් ලියන්නකො 45යි. දැම්මම මේ ටික සිලෙක්ට් කරලා count කියන ෆන්ක්ෂන් එක දැන් මේ ටික අපි කොටුවක් දා ගන්නකො. මොන කොටුවක් දාගන්න ඈ. තවත් අගයක් ගමු. right. මේ ටිකට කොටුවක් දාගමුකෝ. දැන් මට ඕනේ මෙන්න මේ පහලට මේ ලකුණු කීයක් තියෙනවද? නැත්තම් මේ අපි තුමු දැන් මේ ඇබ්සන්ට් වෙච්ච ළමයෙකුත් ඉන්නවනේ. එතකොට විභාගයට සහභාගී වූ ළමයි ගන්න. දැන් මම මේ අභ්‍යාසයක් ලොකු අභ්‍යාසයක් නැතුව මේ කියන්නේ. දැන් මේක එක දරුවෝ අරන් තියෙන ලකුණු. මේක පොඩ්ඩක් පහලට ගමුකෝ තව චුට්ටක් වුණා. තව චුට්ටක් මේක පැහැදිලි කරගන්න. මම මෙතන කියනකො මැත්ස් ලකුණු තමයි තියෙන කියලා. එතකොට මේ මැත්ස් විෂය සඳහා ළමයි ලබාගත් ලකුණු ටික තියෙන්නේ. මට ඕන වුණොත් මැත්ස් විෂයට ළමයි කී දෙනෙක් සම්බන්ධ වුණාද? මේකත් ඕනනම් ඇබ්සන්ට් කරන්නම්කෝ. දැන් ගණිතයේ විෂයට විභාගයට ලකුණු ළමයි කී දෙනෙක් සම්බන්ධ වුණාද? දැන් මේව ඔක්කොම දැන් මේ චුට්ටක් තියෙන නිසා අපිට හොයන්න පුළුවන්. නමුත් එක දිගට ගොඩාක් තිබ්බොත් පල්ලෙහාට 200ක් විතර තිබ්බොත් අපිට ගණන් කර ඉන්න බෑනේ. ඒකට මේ දත්ත පරාසය තමයි අපිට දෙන්න ඕනේ. දැන් මම අහන්නේ මේ මොනවාද ගණිතයේ විෂයට ළමයි කී දෙනෙක් සම්බන්ධ වෙලා තියෙනවද කියලා හොයන්නත් මොකද කරන්නේ? ගණිතයේ විෂයට ළමයි කී දෙනෙක් A7 right. දැන් එහෙනම් අපි බලමු මෙතන සමීකරණ එක ගහලා සමානයි මොකද්ද ගහන්නේ? ඔව් bracket Oh. A2 colon A7 7 A2 colon A7 බලන්න ගණිතයේ විෂයට ළමයි කී දෙනෙක් සම්බන්ධ වෙලා ඉන්නවද කියලාද? කී දෙනාද? 4යි. ඇයි මේ දෙන්න ආවේ නැහනේ ඇබ්සන්ට් මේ දෙන්නනේ. ඇබ්සන්ට් දෙන්න කවුන්ට් වෙලා නැහැ නේද? නෑ. ඇබ්සන්ට් දෙන්න කවුන්ට් වෙලා නැහැ. එහෙනම් අපිට ඇබ්සන්ට් දෙන්නත් කවුන්ට් වෙන්න ඕනේ නම් මොකද කරන්නේ? දැන් අපි තුමු number of students in class එකේ ඉන්න ඔක්කොම ස්ටුඩන්ට්ස් ලා ගන්න කවුන්ට් කරන්න කිව්වොත් එහෙම ඇබ්සන්ට් දෙන්න කවුන්ට් වෙන්නේ නැහැ නේද? ඇබ්සන්ට් දෙන්න කවුන්ට් වෙන්නේ නැහැ. මොකද කරන්නේ? දක්ෂිකා දක්ෂයි. බොහොම හොඳයි. thank you. නියමයි.
මොකද්ද කරන්නේ පුතා? දැන් දක්ෂිකාගේ මැසේජ් එක බලන්නකෝ එන. දක්ෂිකාගේ මැසේජ් එක බලන්නකෝ කවුරු හරි. දැක්කද? දැක්කනම් කියන්න වෙන කෙනෙක්. මොකද්ද පාවිච්චි කරන්නේ? අපිට ඇබ්සන්ට් දෙන්නත් කවුන්ට් වෙන්න ඕන. කො උත්තර මැසේජ් එක බලුවද? මොකක්ද තියෙන්නේ? equal counter. කවුන්ටා හොඳයි. කවුන්ටා කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා දැන් කවුන්ටා කියන ෆන්ක්ෂන් එක ඔයාලට නැහැ. නමුත් ඒ වගේ අවස්ථාවක් වුණොත් අපිට ඒක භාවිතා කරන්න දැනගන්න එපා. නේද? කවුන්ටා කියන ෆන්ක්ෂන් එක දක්ෂිකා very good. අපි බලමු සමානයි කවුන්ටා කියලා දාන්න. COUNTA කවුන්ටා කියන ෆන්ක්ෂන් එක දැම්මා දාලා දුන්නා A2 colon කියන්නේ A7 දැන් කීයක් වෙනවද පුතේ? දැන් කීයක් වෙනවද? 6ක් වෙන්නනවා. හරිද? එහෙනම් මේක පොඩ්ඩක් අපි සටහන් කරගමු නේද? කවුන්ට් කියන එක යටතේ දැන් මෙතන කවුන්ට් එකේ අපි ගොඩාක් දේවල් මෙතන නැහැ. ඔයාලා මේ දාගන්න ඒක කොහේ හරි ටියුට් එකේ 11 වෙනි පිටුවේ පොඩ්ඩක් පල්ලෙහා තියෙනවනේ චූටි ඉඩක්. 11 වෙනි පිටුවේ පල්ලෙහා පොඩි ඉඩක් තියෙනවනේ ඒකේ කොටුවක් ගහගන්නකො. අරවට අහුවෙන්නේ නැති වෙන කොටුවක් ගහගෙන ඒක ඇතුලේ කවුන්ට් සහ කවුන්ටා ෆන්ක්ෂන්. නැත්නම් අපි දාමු කවුන්ට් සහ කවුන්ටා දෙකම දාමු. කවුන්ට් සහ කවුන්ටා. කවුන්ට් සහ කවුන්ටා නෙමෙයි. කවුන්ට් සහ කවුන්ටා. හරි. හරි. ඒක ලියා ගන්න ඕනේ මේ 11 වෙනි පිටුවේ පොඩ්ඩක් පල්ලෙහා චූටි ඉඩක් තියෙනවා. ඒකේ කොටුවක් ගහලා ලියා ගන්න. හරි. එහෙනම් අපි මෙන්න මේ ඒක ලියන්න කලින් මෙන්න මේ අභ්‍යාසය කියන්නේ මෙන්න මේ කොටුව පොඩ්ඩක් මේ ඔයාලා ඇඳ ගන්න ඕනේ. මේක හරහා තමයි මම දෙන්නේ. ඒක මේ සයිඩ් එකට වෙන්න පොඩ්ඩක් ඇඳ ගන්නකො. මෙන්න මේ ටික A1, A2, A3, A4, A5, A6, A7 මේ දත්ත ටික. මෙන්න මේ දත්ත ටික විතරක් ඇඳ ගන්න. මොකද ලොකු කොටුවක් ගහන්න අවශ්‍ය නැහැ ඔකට. කවුන්ට් සහ කවුන්ටා ෆන්ක්ෂන්. හරිද? මේ A කියන උඩ A අකුරක් දාගන්න 1 2 3 4 5 6 7 කියන ටිකක් දාගන්න නැත්නම් අපි date range එක ගන්නකොට ඒවට ඕන වෙනවනේ. ඊගාට maths 54 65 absent 68 45 absent. හරිනේ? හරිනේ පුතාලා? හරි. එහෙනම් මුලින්ම පොඩි ප්‍රශ්නයක් වගේ ලියා ගමු. පොඩි එක ප්‍රශ්නයක් වට. ගණිතයේ විෂයට මුහුණ දුන් නැත්නම් ගණිතයේ විෂය ප්‍රශ්න පත්‍රයට මුහුණ දුන් සිසුන් ගණන. නැත්නම් ගණිතයේ විෂයට මුහුණ දුන් සිසුන් ගණන. ගණිතයේ විෂයට මුහුණ දුන් සිසුන් ගණන. දැන් මේ ගණිතයේ විෂය පේපර් එක ලියපු කට්ටිය කවුද? ගණිතයේ විෂයට මුහුණ දුන් සිසුන් ගණන හොයන්න ඕනේ. සිසුන් ගණන සෙවීම. ගණිතයේ විෂයට මුහුණ දුන් සිසුන් ගණන සෙවීම. ගණිතයේ විෂයට මුහුණ දුන් සිසුන් ගණන සෙවීම. හරි. මොකද පුතා ෆන්ක්ෂන් එක ලියන්න. සමීකරණ සමානයි කවුන්ට්ද දාන්නේ කවුන්ටාද දාන්නේ. අපිට සංඛ්‍යාත්මක ගැන ටික count
මේ සංඛ්‍යාත්මක අගයන් ටික විතරයි කවුන්ට් වෙන්න ඕනේ. මේවා කවුන්ට් වෙන්න බෑ. එහෙමනම් අපි දාන්නේ මොකද්ද? count. count count A2 colon A7 equal count A2 colon A7. එතකොට පුතා එකතු වෙන්නේ ගණන් කරන්නේ අර සංඛ්‍යාත්මක අගයන් ටික විතරයි. එතකොට අපිට පුළුවන් හොයාගන්න ගණිතයේ විෂයට මුහුණ දුන් සිසුන් සංඛ්‍යාව. ඒ කියන්නේ ආපු නැති අය කවුන්ට් වෙන්නේ නැහැ එතකොට. ඔන්න 4යි. නේද? 4යි කියලා. ඊළඟට ඕනේ අපිට නේද? පන්තියේ number of students ඔක්කොම ළමයි කීයක් ඉන්නවද? නේද? මැත් විෂයට සම්බන්ධ වෙච්ච අය සම්පූර්ණ මැත් විෂයට සම්බන්ධ වෙච්ච අය 40යි 4යි number of students හොයන්න ඕනේ. එහෙනම් දෙවෙනි කොටස ලියා ගන්න. පන්තියේ සිටින මුළු සිසුන් ගණන. පන්තියේ ලියාපදිංචිලා ඉන්න සිසුන් සංඛ්‍යාවක් ඉන්නවනේ. පන්තියේ සිටින මුළු සිසුන් සංඛ්‍යාව. සෙවීම. හරිද? පන්තියේ සිටින මුළු සිසුන් සංඛ්‍යාව. කොහොමද? කියන්නේ සමානයි මොකක්ද ෆන්ක්ෂන් එක? counter counter brackets brackets A2 A7 හරි නේද? A2 colon A7 counter කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරේ. එතන 6යි කියලා පෙන්නනවා. හරි. දැන් මම තවත් අවස්ථාවකට එනවා. මම අපේ කවුද යාළුවගෙන් අහලා බලමු කවුද අපේ ඉස්සෙල්ලා නිවැරදි පිළිතුරු දුන්න කවුද අපේ දෝනි දක්ෂිකා නේද? දක්ෂිකා දක්ෂයි නේද? නමත් එක්කම තියෙනවා. දක්ෂිකාගෙන් මම මේ ප්‍රශ්නේ අහන්න නිකන් කමක් නැහැ නේද? දක්ෂිකා කතා කරන්න බලන්න. අපිට ඇබ්සන්ට් ළමයි ටික විතරක් හොයා ගන්න ඕන මොකද දක්ෂිකා කරන්නේ? ඇබ්සන්ට් අය විතරයි හොයන්න ඕන. ආපු නැති අය කී දෙනෙක් ඉන්නවද? දැන් මේ රේන්ජ් එකෙන් ආපු නැති අය කී දෙනෙක් ඉන්නවද? ආවිලා නැද්ද ඒක? සර් මේ මුළු සෙසුන් ගානෙන් විභාගෙට හිටපු ගාන අඩු කරලා එහෙම පුළුවන්. එතකොට තව දෙකක් හොයාගන්න එපා. දැන් මේ දෙකත් හොයාගෙන ඉන්න එපා ඒක හොයන්න. අපිට ඇබ්සන්ට් සංඛ්‍යාව විතරක් හොයන්න පුළුවන් ෆන්ක්ෂන් එකකුත් තියෙනවා. තේරෙනවද? ඒ කියන්නේ අපිට පුළුවන් count if කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න. count එකත් එක්ක තියෙන. count if මොනවද කොහොමද බලන්න. ඒකත් අපි ඉගෙන ගන්න බෑ නේද? නේද? number of absent සිසුන් සංඛ්‍යාව හොයන්නොත් යන්නේ මේ පාවිච්චි. සමානයි count if කියලා කියනවා. count if දැම්ම ඊට පස්සේ දානවා data range. මොකද්ද පුතා data range කියන්නේ? A2 colon A7 A2 colon A7 දැම්ම. මතන data range. ඊළඟට criteria එක දාන්න. අපිට ඕනේ absent ඒවා ටික විතරනේ count වෙන්න ඕනේ. නේද පුතා? දැන් ආපු නැති අය තෝරන්න absent ඒවා විතරනේ count වෙන්න ඕනේ. criteria එක දානවා මොකද්ද? inverted mark ඇතුලේ තරු ලකුණු. මොකක්ද දැන් පුතා? inverted mark ඇතුලේ මොකක්ද දැන්? තරු ලකුණු. බලන්න. කීයද පෙන්නන්නේ? 2යි නේද? දැන් මේ මගෙත් එක තරහ වෙනවද මේවා කියලා දුන්නට? තරහ වෙනවද? මේවා එක්සෑම් එකට එන්නේ නෑ මෑයි සර් උඹ කියලා දෙන්න කියලා අහන්නේ. නේද? කවුන්ට් විතරයි එන්නේ එක්සෑම් එකට. හැබැයි මෙහෙමයි.
මම අර හැමදාම ඔයාලට කියනවනේ අපි වටපිටාව අපසරිය ඉගෙන ගන්න ඕනේ කියලා. එක්සෑම් එකට එන්නේ මෙච්චරයි ඒ ටික විතරක් දෙනවා නම් මෙලහට මම ඔයාලගේ විෂය නිර්දේශය මාස 6න් විතර වාගේ ඉවර කරන්න පුළුවන්. අවුරුදු 2ක් අපරාධෙ බුරුට දඟලයි. නේද පුතා? හා? එහෙම කර හැකි වුණා. මේවා අපි හැම එකක්ම ඉගෙන ගන්නවා. ඒක මම හැම එකක්ම කියලා ඔයාලට දරා ගන්න බැරි තරම් දෙන්නේ. දැන් මේවා අපි එදිනදා වැඩවලදී අත්‍යවශ්‍ය නැද්ද පුතේ? දැන් කියන්නකෝ ඉස්කෝලේ ටීචර් කෙනෙක්ට කවදා හරි ලකුණු ටිකක් මා කරගන්න නැත්නම් ඔයාලා මොකක් හරි එම්ප්ලොයිලා සෙට් එකේ ඇබ්සන්ට් වෙච්ච කට්ටිය කවුද කියලා හොයාගන්න කවදා හරි අනාගතේ හොඳ නේද? හොඳ ෆැක්ටරි එකක් දාලා නැත්නම් හොඳ ව්‍යවසායකයෙක් වුණොත් අනාගතේ කියන්න බෑනේ දැන් බිස්නස් නියන්නේ ඉස්සරහට. එහෙම නැත්නම් ඔෆිස් එකක රාජකාරියකකදී මේව ඕන වෙන්නේ නැද්ද පුතේ? මට කියන්න. ඕන වෙන්නේ නැද්ද? හා? ඕන වෙනවා. එතකොට අපි ඔයාලට IT වලට ඒ සාමාර්ථයක් කරන් දීලා ඉස්සරහට යනකොට ඔයාලා දන්නේ කවුන්ට් විතරක් නම් මේ ගැටලුවේදී කවුන්ට් ඉෆ් කියන මොකක්වත් ඔයාලා දන්නේ නැත්තම් ඔයාලා අසරණ වෙන එක නතර කරන්න තමයි අපි මේ වැටකෙත් මේ චුට්ටක් කියලා. මේක ඔයාලට දරා ගන්න පුළුවන්. මේක අමාරු කොටසක් නෙමෙයි. ඒක නිසා තමයි මම මේක දුන්නේ. ඉතින් පුතේ තව ප්‍රශ්නයක් ලියාගෙන අපි මේක ලියාගමු. මොකක්ද? තුන්වෙනි එක මොකක්ද එන ප්‍රශ්න ලියාගන්න වෙන්නේ අපිට. ඒක ඇද්ද? ඉඳ පිටිමහා ගත්තා නේද? ඔච්චර ඇති. මොකක්ද අහන්නේ? ඇබ්සන්ට් සිසුන් සංඛ්‍යා. නොපැමිණි සිසුන් සංඛ්‍යාව සෙවීම. නොපැමිණි සිසුන් සංඛ්‍යාව පමණක් සෙවීම. නොපැමිණි සිසුන් සංඛ්‍යාව පමණක් සෙවීම. නොපැමිණි සිසුන් සංඛ්‍යාව පමණක් වෙන ෆන්ක්ෂන් එක කවුද කියන්නේ? රවින්දු කියන්නේ? නොපැමිණි සිසුන් සංඛ්‍යාව වෙන ෆන්ක්ෂන් එක රවින්දු කියන්න. සමානයි count if a2 colon a7 කමාවත් දාලා ඉතින් කියන්නේ ඇස්ට්‍රික් මාක් ඉන්වර්ටර් මාක් ඇතුලේ ඇස්ට්‍රික් ලකුණු කියන්න දන් එකපාරනේ කියා ගන්න බෑ එකපාරනේ ඒකනේ. හරි මලීෂා කියන්න. මලීෂා සමානයි මලීෂා sorry count if ඔව් count if වරහන් ඇතුලේ ඔව් a2 colon a7 ඉන්වර්ටර්ස් මාක් ඇතුලේ තරු ලකුණු. තරු ලකුණු. හරි බොහොම හොඳයි. හරි. හරිද පුතේ? හරි ලියා ගන්නකො සමීකරණ. සමීකරණ ලියා ගන්න. දැන් අපි ෆන්ක්ෂන්ස් තුනක් ඉගෙන ගත්තා. count, counter, count if. ඔයාලා මාතෘකාව මොකක්ද ඒ චූටි කොටුවේ දාගත්තේ? count සහ counter විතරයි නේද? උඩ දාගත්තේ මාතෘකාව count සහ counter කියලා නේද? ඔව් සර්. ඒකේ count if කියලා දාගන්න. counter, count if. හරිද පුතේ? සමීකරණ ලියාගත්ත හැමෝම වෙලාව ඕනේද? මගේ පැටියෙක් ඇහුවා කවුරු හරි තේරෙන්නේ නැහැ කියලා. කවුද ඇහුවේ? තේරුනේ නැහැ. දිනුක තේරුණාද දැන්? දිනුක තේරුණාද වැඩේ? කොහොනේ කියන්න කොහොනේ වෙලා යනවා. කො දිනුක නැද්ද? ඒක තමයි. හරි. හරි. එහෙනම් හරි. එවනම් පුතේ මම තව කෑල්ලක් මේකේ කියලා දෙන්නම්. එක චුට්ටක් ඕන වෙයි ඈ. දැන් අපි හිතුව මෙහෙම. මෙයා දැන් ඇබ්සන්ට් නෙමෙයි අපි හිතමු අර A සාමාර තරම් තියෙනවා කියන්නේ. මෙයා මෙයාත් A අරන් තියෙනවා. මෙයා අරන් තියෙන්නේ B එකක් කියලා හිතන්න.
දැන් මට කියන්න මේ ටිකේ ඒ සාමාර්ථ කීයක් තියෙනවද කියලා හොයන්නොත් එහෙනම් මොකද කරන්නේ? තවත් අවස්ථාවක්. මේකත් අත්‍යවශ්‍යයෙන් වැදගත්. A ගාන කොච්චරද? B ගාන කොච්චරද? C ගාන කොච්චරද? දැන් මේ වෙලාවේ නේද අපේ ඉස්කෝලේ ටීචර් කෙනෙක්වත් එහෙම ඔය ලකුණු දාන්න කවුරු හරි කෙනෙක් සම්බන්ධලා ඉන්නවා නම් මාර වටිනවා ඉතින් නේද? දැන් අන්තිමට දැන් ඔය ප්‍රතිඵල ඇනලයිස් එකක් හදලා දෙන්න එපයි ඔයාලගේ ටර්ම් ටෙස්ට් එක ඉවරනාට පස්සේ නේද? A කොච්චරක් තියෙනවද? B කොච්චරක් තියෙනවද? C කොච්චරක් අරන් තියෙනවද? එහෙම හොයලා දෙන්න ඕනේ. දැන් ඔයාලගේ තියෙන ගත්ත ලකුණු A B C වලට වෙන් කරලා රේන්ජ් දාලා ඊට පස්සේ ගත්ත ලකුණු කොච්චරක්ද කියලා වෙන් කරලා දෙන්න ඕනේ. දැන් එහෙම එකක් ආවොත් කොහොමද කරන්න කියන එක තමයි කියන්නේ. එහෙම කවුරු හරි සම්බන්ධ වෙලා ඉන්නවද කියන්නේ කවුරු හරි අපේ නැද්ද ඔයාලා දරුවන්ට? හරි. මොකද කියන්නේ පුතා? මට කියන්න කවුරු හරි දැන් මේ අපි ඉගෙන ගත්ත දේ තේරුම් අරගත්තා නම් දැන් මෙතන මේ ඒ සාමාර්ථ ලබා ගත්ත පිරිස වෙන්න මේ කොටසෙන් ඒ ගත්ත කය කීයක් ඉන්නවද කියලා හොයන්න. හරි දිල්ෂාන් විරාජ් දිල්ෂාන් very good. හැබැයි මේ කෝලන් මාක් එක දාන්න ඕනේ විරාජ්. යුමි බොහොම හොඳයි. ඔය තියෙන්නේ හැෂ්ටැග් දාන්න. හරි මනුලත් හොඳයි. right ඔය වැඩි අල්ලගත්තේ. හිතන්නයි ඕනේ නේ. එහෙනම් මොකද කරන්න ඕනේ? number of A නේද? number of A ඒ ගත්ත අය කී දෙනෙක් ඉන්නවද? ඒ සාමාර්ථ කීයක් තියෙනවද? ඔන්න සමීකරණේ කට්ටිය ලියලා දුන්න බොහොම හොඳයි. සමානයි දැන් මට කියන්න කවුරු හරි ලියපු නැති කෙනෙක් ටයිප් කරපු නැති කෙනෙක්. යසසි කියමුද පුතේ? යසසි කියන්න මම උදව් කරන්න. යසසි අරෝෂා කො අපේ නෙත්මි ඉන්නවද? නෙත්මි කටේ නැද්ද? කො බලන්න කියන්න මම උදව් කරන්න. මොකක්ද එන්නේ? සමානයි count if count if bracket A2 colon A7 2 colon A7 හරි comma comma mark ඇතුලේ A ඉන්වර්ටර් මාක් ඇතුලේ A බොහොම හොඳයි. ඔන්න පුතා බලන්න count if එකෙන් එන හැටි. නේද? එතන මම එන්ටර් කරන්නම්කෝ. ඔන්න A පාස් කීයක් තියෙනවද පුතේ? 1යි 2යි. දෙකක් දැන් අපිට B ගාන කොච්චරක් හොයන්න ඕනද නම් මොකද කරන්නේ? A වෙනුවට දාන්න. mark ඇතුලේ B ඒ වෙනකොට P දාමු. මම එතකොට 1යි කියලා වමු. එතන අපිට මේ ෆන්ක්ෂන් එක කොච්චර වටිනවද? count if කියන ෆන්ක්ෂන්. හරි. නේද? අන්න ඒකත් අපිට හරි වටිනවා. දැන් ඉතින් අපිට අර මේක ලියා ගන්නට දැන් විදිහක් නැහැ. හේතුව දැන් අපේ data range එක වෙනස් නිසා. ඒක යටින් මෙහෙම ලියාගමු. දැන් අපි දැන් මේ AB කියන එක දාන්න නැතිව number of absent කියලා දාගන්න. absent ගණනම තමයි ඒක තවත් විදිහකට හොයන්න. අපි number of absent ගන්න හිව්වේ මේ තරු ලකුණු දාලානේ. ඒකට තරු ලකුණු දාපුවම හැම ස්ක්‍රීන් එකක්ම count වෙනවා. absent විතරක් නෙමෙයි. තේරෙනවද? absent එක විතරක් නෙමෙයි හැම එකක්ම count වෙනවා. ඔයාලට මෙහෙම කරගන්න පුළුවන් ඕන. අපි මෙතනට දානවා මේ no කියලා මොකක් හරි දාමු. නේද? ඔයාලා එකේ මෙතනට no දාගන්න, මෙතනට b, මෙතන v නේ, මෙතන absent. මේවා absent තිබ්බනේ මේ තැන් වල. මේ තැන් වල absent තිබ්බ නේද? ඔයාලා එකේ ලියප් එකේ මම ඒක වෙනස් කරමු නිසා මම ගන්න. ඔව් මේ දෙකේ absent තිබ්බනේ මෙතනත් අගයක් නේ තිබ්බේ නේද ඉස්සෙල්ලා? මෙතන අගයක් නේ තිබ්බ ඉස්සෙල්ලා. ඒ අගේ එතන තිබ්බා. ඒ 65 කියන එක කපලා දාගන්නකෝ මොකද්ද? no කියලා. එතන ඒක වෙන එකක් නේ.
ඇප්සන් එක්කම තියෙන කන්නේ නෝ කියලා දාගන්න. හරි. එතකොට මේ date range එක දුන්නාම ඇප්සන් ගණන හොයන්නයි ඕනේ. දැන් බලන්න දැන් number of ඇප්සන් ගාන 3යි කියලා නේද පෙන්නන්නේ. මෙතන නෝ කියලා දාපු එකත් ඇප්සන් ගානට අවිලා නේද තියෙන්නේ. පේනවද? ඔව් සර්. ඔව් දැන් එහෙනම් මෙතන මොකද්ද එඩිට් වෙන්න ඕනේ නේද? මෙතන තරු ලකුණු වෙනුවට මොකක්ද දාන්න ඕනේ මම? ඇප්සන් නේ. එතකොට අර ABCD වලටත් ඒක අදාළ වෙනවනේ. number of ඇප්සන්. AB දැම්ම. ඉන්වර්ට් මාක් ඇතුලේ AB දැම්ම. එතකොට AB ටික ගණන් කරනවා. ඔකට පාස් ෆේල් තිබ්බනම් පාස් ගාන කොච්චරද ෆේල් ගාන කොච්චරද කියලා නේද? එතන දාන්නේ ඉන්වර්ට් මාක් ඇතුලේ පාස්. ෆේල් ගාන කොච්චරද ඉන්වර්ට් මාක් ඇතුලේ ෆේල්. සියලුම ස්ට්‍රින්ග්ස් අකුරු නොවන ඉලක්කම් නොවන දේවල් නම් තරු ලකුණු. ඔතනට පැහැදිලිද මේක? තේරුණා නේද? එහෙනම් ඒක හරි. ඒකෙත් ඔය නෝට් එකක් දාගන්න. තේරෙන දින එක නේද? හරි. එහෙමනම් මම ඔතනින් ඉවත් වෙනවා දැන්. අපි ඊළඟ එකට යමු. මේක වලට තේරුණා. ඔයාලව අරගෙන යන්නම් 22 වෙනි ප්‍රශ්නේ මම කියලා දෙන්නේ නැහැ. 22 වෙනි ප්‍රශ්නේ පුතාලා තනියෙන් කරන්න ඕන. හරිද? දැන් වැඩේ පටන් ගන්න. 22 වෙනි ප්‍රශ්නේ දැන් කරන්න ගන්න. ප්‍රශ්න තියෙනවා 1 2 3යි. ප්‍රශ්න 3යි තියෙන්නේ. 8යි 18යි 8යි 25 වෙනකොට ඉවර වෙනවා. දැන් පටන් ගන්න.
පුතලා හරිද ඉවරද? හරි හරි ඉවරයි නේ. හරි බලමුද අපි එහෙනම් ඒක. හරි බලමු එහෙනම් මේක එක්තරා විභාගයකට ආපු ප්‍රශ්නයක්. නේද? ඔයාලට 6 වසරටත් නෙමෙයි මේ 12 වසර GIT exam එකට ආපු ප්‍රශ්නයක් 2011 වර්ෂයේ. නේද? කොච්චර පරණද කියලා බලන්න නේ. 2011 වර්ෂයේ ආපු ප්‍රශ්නයක්. එහෙනම් බලමු අපි ගැටලුව. හරි. ඔයාලට පේනවා මම ඔන්න ඔයාලා නතරතුර මම මේක මොකක් කරගත්තා. පළවෙනි ප්‍රශ්නේ 1981 ශ්‍රී ලංකාවේ මුළු ජනගහනය ගණනය කිරීම සඳහා B12 කියන්නේ මෙතන. නේද? B12 කෝෂයේ ඇතුළත් කළ යුතු සමීකරණය ලියන්න. ශ්‍රී ලංකාවේ මුළු ජනගහනය ගණනය කියන මේ එක්සෑම් එකකට මේ වගේ ප්‍රශ්න තමයි එන්නේ. දත්ත රේන්ජ් එකක් දීලා දත්තත් ටිකක් දීලා මේ වගේ ප්‍රශ්න අහනවා. ඇතුළු කළ යුතු සමීකරණය ලියන්න ඕන. දැන් පුතා මොකක්ද ඔයාලා ලිව්වේ? කියන්න බලන්න. කවුද කියන්නේ? මම කවුරු හරි කියන්නේ. මම ඉතින් නම් කරලා අහන්නේ කට්ටිය සමහර අය කැමති නැහැ උත්තර දෙන්න. නේද? අජනිත කියන්නේ සමානයි සම් බ්‍රැකට් B3 colon B11 right B3 colon B11 right බලමු අපි සමානයි sum bracket B3 colon B11 right මේ කියවද මොම මේ සමීකරණය මේ අපි ටයිප් කරපු එක ඉතා නිවැරදිව උත්තරේ විදිහට ලියන්නයි තියෙන්නේ බැරි වෙලාවක් ඔයාලා තින් පටන් ගන්නකොට equal mark එක සමාන ලකුණු දැම්මේ නැත්තම් එහෙම නැත්තම් අවසාන වරහන ක්ලෝස් කරේ නැත්තම් හදිසියට ඔබට සම්පූර්ණ ලකුණු ලැබෙන්නේ නැහැ. කොහොමද සමහර අවස්ථාවල ලැබෙන්නේ නැති අවස්ථාවක් තියෙනවා. මොකද හේතුව එහෙම වුණොත් උත්තරේත් වර්ධිනවා කියලා කියන්නේ නේද? අපිට පිළිතුරු ලැබෙන්නේ නැහැ නේ. ඒ වගේ ඔන්න වගේ පිළිතුරක් ලැබෙනවා. ඔන්න සම්පූර්ණ මුළු ලංකාවෙම 1981 ජනගහනය කියලා මේකේ මේ දිස්ත්‍රික් අඩුවෙන් දාලා තියෙන්නේ. දිස්ත්‍රික් ටික ඔක්කොම දැම්මා නම් මේ ඉඩ මදි වෙනවනේ පල්ලෙහාට ඒක නිසා. ඔන්න ආවා. එහෙනම් මේ සමීකරණය ඔයාලා මෙහෙම ලිව්වා නම් හරි. ඔයාලගෙන් ගාන දාන්නේ පුතා. සමහර අය ඒක කල්පනා කරනවා මේවා එකතුව දාන්නේ මේක නෑ. එකතුව දාන්නේ. නෑ නේද? අහන්නේ සමීකරණ විතරයි ඉල්ලන්නේ. සමීකරණය අහන්නේ. සමීකරණ ඉල්ලන්නේ. ඔන්න බලන්න කොච්චර ලේසිද කියලා එහෙනම් අපිට මේකට පාවිච්චි කරපු සමීකරණ. දැන් එහෙනම් අහනවා මේ එකක් මොකක්ද? 1981ට සාපේක්ෂව 2011 වර්ෂයේදී වැඩි වී ඇති ජනගහනය සෙවීම සඳහා D3 කෝෂයේ ඇතුළත් කළ යුතු සමීකරණය කොච්චරක් වැඩි වෙලා තියෙනවද 81 ඉඳලා 2011 වෙනකොට කොහොමද පුතා අපි ඒක B3 අඩු කිරීම B3 හරියටම හරි සමානයි වැඩි සංඛ්‍යාවකින් අඩු සංඛ්‍යාව අඩු කරන එකයි තියෙන්නේ. ඒකට සමානයි C3 වලින් අඩු කරනවා B3 සමානයි C3 අඩු කිරීම B3 ඔන්න උත්තරය ආවා. ඒකත් අපිට පුළුවන් ෆිල් හැන්ඩල් එක පාවිච්චි කරලා පල්ලෙහාට මැදලා අනිත් වගේ උත්තර ටිකක් ගන්න. ඒ කියන්නේ අපිට තරකයක් නැහැ. අපි දන්න දේනේ. ඒක ඉතින් ඉල්ල නැහැ. අපින් ඉල්ලන්නේ සමීකරණය විතරයි. මොකද්ද සමීකරණය නම් සමානයි C3 අඩු කිරීම B3 කියලා ලියලා නැත්තම් ලියා ගන්න. හරි. ඊළඟට percentage එකක් ගැන අහනවානේ. කොයි වගේ ප්‍රතිශතයක් දහනවා බලන්න. 1981 සහ 2011 වර්ෂයේ හා සැසඳීමේ 1981ට සාපේක්ෂව කොළඹ දිස්ත්‍රික්කයේ ජනගහන වර්ධනයේ ප්‍රතිශතය 81ට සාපේක්ෂව 2011 100ට කීයකින් වැඩි වෙලා තියෙනවා. ප්‍රතිශතය සෙවීම D3 කෝෂය ඇතුළත් කරේ සමීකරණ ලියන්න. දැන් ඉතින් පුතා අපිට මේ percentage එක හොයන එක. ඒ කියන්නේ 2011 ජනගහනය 81 ජනගහනය හා සසඳනකොට 81ට සාපේක්ෂව 2011 වැඩිවීම කොච්චරද කියන එක තමයි අහන්නේ. හැබැයි ඉතින් පොඩි උදව්වකුත් කරලා තියෙනවා නේ පුතා. මොකක්ද උදව්ව? වරහන් ඇතුළේ දීලා තියෙන මේ සමීකරණේ හොයාගන්න.
එහෙනම් මොකද මුලින්ම තියෙන්නේ 2011 ජනගහනයෙන් අඩු කරනවා 81 ජනගහනය. හරි? ඊට පස්සේ මොකද කරන්නේ? ඒක ගුණ කරනවා 1981 ජනගහනයේ උඩ 100ට ලකුණ දානවා. නේද? එහෙනම් 100 දාලා 81 ජනගහනය දානවා. ඒකේ සමීකරණය දීලා තියෙන නිසා අපිට ලේසි. එහෙනම් අපි මුලින්ම මොකද කරන්නේ? 2011 ජනගහනයේ තියෙන මොකේද පුතා? C3 වල. C3 වලින් අඩු කරනවා මොකද්ද? B3 D3 C3 වලින් D3 අඩු කරනවා. ඊට පස්සේ ඒක ගුණ කරනවා මොකෙන්ද? 100 බෙදීම කීයද? 81 ජනගහනය. 81 ජනගහනය කීයද? තියෙන්නේ B3 වලින්. ඔන්න ඔය ටිකට ලියන්නේ. C3 අඩු කරනවා B3 වලින් ගුණ කරනවා. නේද? 100 දාලා බෙදීම B3. දීලා තියෙනවා. අමාරු නෑ. මේක ලිවද හැමෝම? මෙතන මෙන්න මේ වගේ percentage එක වැරදිද? 2011 ජනගහනයේ C3 අඩු කරනවා 81 ජනගහනයේ. හරි. මොකද වැරද්ද? සර් වරහන් දාන්න ඕනේ. ඒකනේ. බ්‍රැකට් එක දාලානේ. right 100ට කීයද? 92ක වැඩිවීමක් නේද? මේක දැන් අපිට ඕන percentage ලකුණු දාන්න පුළුවන් මේකේ මේ මොනවාද මේ decrease decimal වලින් ප්‍රමාණාත්මකව අඩු කරන්න පුළුවන්. මේකෙන් අඩු කරාම දැක්කද? අඩු කරලා පල්ලෙහාට අදින්න. ඉතින් ටිකක් තියෙයි. 192ක වැඩිවීමක් 168ක 147ක 119.5ක මේක ඕනනම් දශම ස්ථාන ගන්න තව අඩු කරන්න ඕන මේ decrease එක දාන්න තව ටික. දශම ස්ථාන නැත්තම් මෙන්න මෙහෙම දාන්න පුළුවන්. ඊගාට percentage ලකුණක් ඕන නම් දාන්න. percentage ලකුණ දැම්මොත් නම් ගැටලුවක් වෙනවා නේද? අපි percentage ලකුණ නොදායි මෙතනට. දාගමු percentage කියන එක තියෙනවනේ. නැත්තම් අපිට percentage එකට ගිහිල්ලා මෙන්න මෙතනට ගිහිල්ලා decimal places කීයක්වත් දෙන්නේ නැතුව දාන්න. මේ ගානක් එන්නේ නේද? මේක නොදායමු අපි නේද? නැත්තම් එතන අගේ වෙනස් වෙනවා මේකත් එක්ක බලන්න. right. හරිද පුතා? ඔයාගත්තා නේද මේ සමීකරණය බලන්න? අපිට සමීකරණ විතරයි අහන්නේ ඈ. දැන් මේ Excel වලට දාලා හදන්න නම් මොන ප්‍රැක්ටිකල් නෙමෙයි අහන්නේ විභාගෙට නේද? ඒ නිසා සමීකරණ විතරයි ලියන්න ඕනේ. සමීකරණ ලිව්වා නම් નિયમિત ලකුණු ප්‍රමාණය පුතාලට හිමි වෙනවා. දැන් එහෙමනම් තව වැඩක් තියෙනවා කරන්න. දැන් මම අභ්‍යාස කීපයක් ඔයාලත් එක්ක කරා. දැන් ඔයාලගේ වාරේ 23 වෙනි අභ්‍යාසය කරන්න දැන්. මේ දැන් 8:34යි මේකට දෙන්නම් විනාඩි 8ක් 34යි 9ක් දෙන්නම්කෝ 8:40 කීයද 3යි 8:44 වෙනකොට ඉවර කරන්න සාකච්ඡා කරන්නත් කාලේ තියෙන්නේ බෑනේ 8:44ට ඉවර කරන්න පටන් ගන්න පිටු අංක 10 ප්‍රශ්න අංක 23 නවෝදය මේ පුළුවන් එහෙම හොයාගන්න නවෝදය D3 ගුණ කිරීම 100 D3 වලින් පුළුවන් ඒක දැන් මේකේ දාලා තියෙන්නේ මේ අර අඩු කිරීම නැතුව આવොත් කොහොමද කියලා
අර කඩු කරලා අපි ගාව D3 තියෙන නිසා D3 ගුණ කිරීම 100 බෙදීම B3 හරහත් එනවා ඈ. ඒ දෙකෙන්ම නේද D3 හොයාගන්නේ අර ක්‍රමයටනේ. එහෙම පුළුවන් නහොත් ගැටලුවක් නැහැ.
හරි පුතයි. ඉවරයි නේද? කට්ටිය උත්තර දාන්න කොහොමද? හරි. එහෙනම් අපි බලමු. නේද? ඔන්න කඩයක් කරොත් එහෙම ඔන්න කීයටද ගන්නෙ කීයටද දෙන්නේ ලාභයක් තියාගෙන දෙන්නේ කොහොමද? මේ වගේ දේවල් අපිට කතා කරගන්න පුළුවන්. ඔන්න බලමු අපි පළවෙනි එක. මේකේ චුට්ටක් ඉතින් මේ මිල ගණන් වර්තමාන ගණන් එක්ක සැසඳෙන්නේ නැහැ. අපි නිකන් අනුමාන කරලා මේ දාලා තියෙන සාමාන්‍ය ගණන් ටිකක් තියෙන්නේ. දැන් මේ ගණන් වලට බඩු ගන්න නැහැ අපිට. නේද? සෑහෙන රේට්ස් වැඩි වෙලා තියෙනවා. පොඩ්ඩක් මේ චුට්ටක් අවන්න වැඩි කරගමුකෝ. 40 ආවලාගේ එළිව නේද මේ? නෑ නෑ වෙනස් කරන්නේ නැහැ මම. ඔය තියෙන ගානම ගමු. ඩාගේ වෙනස් කරත් ඔයාලගේ ටියුට් එක වෙනස් වෙනවනේ. පළවෙනි එක යමු බලන්න මේ සන්ලයිට් කෑල්ලක් ගන්නේ 23.50ට 2%ක ලාභයක් කියලා තමයි විකුණන්නේ. දැන් උත්තරේ නම් හොගාලා 2%ක ලාභයක් කියලා තමයි විකුණන්නේ. එහෙනම් විකුණු මිල හොයන්න මොකද්ද කරන්නේ? විකුණු මිල කීයද කියලා නෙමෙයි අහන්නේ. විකුණු මිල හොයන්න මොකද කරන්නේ කියලා යහන. මොකද කරන්නේ පුතා? දැන් අපි දාපු මැසේජස් ටික චුට්ටක් බලන්නම්කෝ. කට්ටිය පළවෙනි එකට දාලා තියෙනවා B2 ගුණ කිරීම 102 නෑ 102 කොටුවක තියෙද්දි 102 එළියෙන් දාන්නේ නෑ අමන්ති. ඒ කියන්නේ 102 තියෙනවනේ කොටුවේ. ඒතර කොටුවෙම දාන්න පුළුවන්. B2 එකතු කිරීම C2 කියලා දාලා තියෙනවා. Pumi එක හරියන්නේ නැහැ. B2 ගුණ කිරීම C2 P2 විමාශ දාලා තියෙනවා. නවෝදය එච්චරද? දැන් අපි අහමු කාගෙන් හරි. මට කියන්න උත්තරේ මෙතනට එන්න මොකක්ද කියලා. රවින්දු කියන්න බලන්න. රවින්දු විකුණු මිල කියන්න මට. එන්න ඩයිඩිය එකක්. සමානයි B2 ගුණ කිරීම C2 ධන ඒවා. ඔව්. තව එක්කෙනෙක් කවුද මට උත්තරේ දැම්මා? ඉමාය. ඉමාය කියන්න මට ඇහෙන්න පුතේ. ඉමාය. සමානයි B2 ගුණ කිරීම C2. සමානයි B2 ගුණ කිරීම C2. හරි. එතකොට 23.50ට අරගෙන 102ක ලාභයක් සහිතව විකුණනවා නම් ඉමාය කඩයක් එහෙම කරන්න හිතන්න එපා ඈ. ඉමායට මේක විකුණන්නේ ඉන්නේ කීයටද ඉමාය? 23.50ට අරගෙන කීයද විකුණන්නේ පුතේ? 7.7ට. එතකොට ලාභයක් සහිතවද විකිනෙන්නේ? මේ ඉන්නේ පුතේ ලාභේ. දැන් අපි ඉමාය වැරදි නෑ. B2 ගුණ කිරීම C2 වලින් එන්නේ පුතේ මොකද? 23.50න් 102ක් කියන්නේ කොච්චරද කියලානේ මේ තියෙන්නේ. 23.50න් 102ක් යනු B2 ගුණ කිරීම C2. ආන්නේ 23.50න් 102ක් කියන්නේ 747යි. එහෙනම් මේකට නැවත එකතු වෙන්න ඕනේ අපේ කවුද? රවින්දු කිව්වා. මේකට නැවත එකතු වෙන රවින්දු මොකද්ද?
මේකට එකතු වෙන්න ඕන ආපහු B2 තේරුණා B2 C2 වලින් ගුණ කරලා ආයෙ නැත්නම් 23.5 මේකට එකතු වෙන්න ඕනේ නේද නැත්නම් අපිට පාඩුයිනේ ගත්ත මිලට ලාභයට උකුල්නකොට නේද ඔන්න දැන් එතකොට තමයි එන්නේ 23.97 දැක්කද රයිට් ඔය තියෙන කට්ටිය දානවා දැන් ඕක ඉතින් B2 එකටම එකතු වෙන්න ඕනේ මේක දැන් මේකේ ෆෝමියුලාස් එකක්වත් නැහැ මේ ගණන් වල මේ ෆෝමියුලාස් නේ මොකද ෆන්ක්ෂන්ස් එකක්වත් නැහැ හිතලා ලියන්නයි තියෙන්නේ B2 C2 වලින් ගුණ කරලා B2 ආයෙ එකතු කරනවා මේක B2 C2 වලින් ගුණ කරලා ඒකටම B2 එකතු කරනවා එතකොට තමයි එන්නේ මොකක්ද එන්නේ පිළිතුර එන්නේ දැන් මේක ලියාගමු නැත්තම් අපිට මේ B2 එකතු කිරීම කියන එක මුලට දාගන්න ප්‍රශ්නයක් නෑ ඕන කෙනෙක්ට පුළුවන් නම් B2 එකතු කිරීම B2 එකතු කිරීම B2 ගුණ කිරීම C2 හරිද පුතේ සර් B2 ගුණ කිරීම 100ට 2 එකතු කිරීම B2 කිව්වත් වැරදිද? ඒකත් හරි හැබැයි අපි 100ට 2 මෙතන කොටුවේ තියෙනවනේ පුතේ C2 වල 100ට 2 තියෙනවනේ අපි සාමාන්‍යයෙන් කියනවනේ කොටියමු පාවිච්චි කරන්න කියලා. ඒ කියන්නේ සෙල් රෙෆරන්සස් යූස් කරන්න කියනවා නේද? ඒකෙන් මෙතන සෙල් රෙෆරන්ස් එකක් C2 වල තියෙනවනේ. ඒක තියේදී අනිවාර්යයෙන් C2 දාන්න ඕන. ඒක නොතිබ්බනම් 100ට 2 දැම්මට කමක් නැහැ. අර ඉස්සෙල්ලා 108 දැම්මේ අපි අර EPF එක හොයද්දි. මතකද පුතේ? නේද? තේරුණාද ඒක? මේකේ තියෙද්දි අපි දාන්නේ නැහැ. ඔයාගේ උත්තරේ වැරදි නෑ හරි. 100ට 2 දාන්න පුළුවන්. නමුත් මෙතන 100ට 2 තියෙන නිසා 100ට 2 තියෙන C2 කෝෂය දාන්න. සර් ඕකේ. B2 ගුණ කිරීම 100ට 102 දැම්මට කමක් නැද්ද? ඒක උත්තරෙත් හරි. පිළිතුරත් හරි. හැබැයි අපි දැන් මෙතන තියෙන අර මම ඉස්සෙල්ලා කියපු කතන්දරේම තමයි සෙල් රෙෆරන්සස් යූස් කරලා තමයි වැඩේ කරන්න ඕන. නැත්තම් උත්තරේ හරි. 102 ගුණ වෙනකොට ඒත් උත්තරේ එනවනේ. එතකොට අපි 102 කියන එක අතින්නේ දාන්නේ. මේකට එළියෙන්නේ අරන් දාන්නේ. ඒ දානට වඩා මෙතන 102 කියන එකේ තියෙන data range එක දාන්න. උදාහරණයක් මෙහෙම හිතන්න පුතේ. දැන් මේක මෙහෙම තියෙද්දි ඔන්න මෙහෙම දැන් මේකේ වටිනාකම ඈ. දැන් මේ කඩේ කල්පනා කරන අපිට 102ක ලාභයක් කියලා විකුණලා හරියන්නේ නැහැ. අඩුම තරමේ 105ක්වත් තියෙන්න ඕනේ. නැත්තම් මේ බිස්නස් එක කරන තේරුමක් නැහැ. බොරුවට කඩකුලි ගෙවාගෙන සේවකයන්ට ගෙවාගෙන හරියන්නේ නැහැ. මේක 105ක්වත් දාන්න නැත්තම් හරියන්නේ. පාඩි. ඒ විදියට යාට රේට් එක වෙනස් කරන්න ඕන වුණොත් ඒ වෙනස් කරන්න ඉඩපාඩු තියෙන්න ඕන නේද පුතා? එතකොට රේට් එක වෙනස් කරන්න ආගේ රේට් එක වෙනස් කරන්න විතරයි ඊට සාපේක්ෂව ආගේ වෙනස් වෙනවා. එහෙම නැතුනොත් එයාට 108 දාන්න වෙන්නේ මෙතන ඊළඟට 105 දාන්න. මං කියන එක තේරුණාද පුතේ? ඕන වෙලාවක මෙතන රේට් එක වෙනස් කරන්න පුළුවන් නේද සෙල් රෙෆරන්ස් යූස් කරනකොට? ඔව් සර්. ඒකයි ඒකේ තියෙන වාසිය. තේරුණාද? අන්න ඒක නිසා අනිවාර්යයෙන්ම අපි සෙල් රෙෆරන්සස් එක තමයි දාන්නේ. ඒතර ඕන වෙලාවක මෙතන අගේ වෙනස් කරලා දාගන්න පුළුවන්. හරි එහෙනම් ඉතිරි පිළිතුරු ලබා ගන්නට වගේම ෆිල් හැන්ඩල් එකෙන් පල්ලෙහාට ඇදගෙන යන්න. බොහොම හොඳයි. ඔන්න ඇද්දා. උත්තරෙත් තාව. ඔව් විමාෂා ඊළඟ එක බලමු. මොකක්ද ඊළඟට තියෙන්නේ? මුළු මුදල කියන්නේ මොකක්ද? විකුණු මිල. හරි ප්‍රමාණය හරි මුළු මුදල. මුළු මුදල කියන්නේ පුතේ 23.97 ගානේ 250ක් විකුණනවා. නේද? එහෙම නේද හොයන්නේ? විකුණු මිල 23.97 ගානේ කැට 250ක් විකුණනවා. කොහොමද ගන්න හොයාගන්නේ? සමානයි කියන්නේ. D2 D2 ගුණ කිරීම E2 D2 ගුණ කිරීම E2 හරියටම හරි උත්තර එනවා 5992ක ගාණක් හම්බ වෙනවා 92ක් හම්බ වෙනවා right අපි ඒකත් ඔන්න හොයාගත්තා ඒකත් පල්ලෙහාට ඇත්තා මුළු ලාභය හොයන්න ඕන තා මුළු ලාභය 23.50ට අරගෙන 23.94 දුන්නාම කැට 250ක් එයාට මුළු ලාභය කොච්චරක් ලැබෙනවද පුතාලා මොකද කරේ මුළු ලාභය ගන්න ගුණ කිරීම E2 කියන්න පුතා කියන්න අහපුවා කියන්න equal C2 ගුණ කිරීම E2
C2 ගුණ කරනවා E2 වලින් 102ක් ගානේ 250ක් කොච්චරද? එකත් හරි. නේද? එහෙම එන්නේ නැහැ නේද පුතා? 102 ගානේ 250ක් එන්නේ නැහැ. 102 ගානේ 250ක් එන්නේ නැහැ. එහෙම එන්නේ නැහැ. එහෙම උත්තරේ එන්නේ නැහැ. 5992 තියෙන ඒක ඇතුළේම තමයි ලාභෙත් තියෙන්නේ. නේද? 5992 ඇතුළේ තමයි ලාභය තියෙන්නේ. එතකොට ගත්ත මිල 23.50. සමානයි කියන්න බෑ. සමානයි F2 ගුණ කිරීම C2 F2 ගුණ කිරීම C2 මුළු ලාභයෙන් 102ක් මුළු මුදලෙන් 102ක් කියන්නේ කොච්චරද කියලා. නේද? ඒත් හරි. මුළු මුදලෙන් 102ක ලාභයක් නියට හම්බුනේ. ඒ 102 කොච්චරද කියලා බලන්න පුළුවන්. right. තවත් වැඩක් තියෙනවා ඕනනම් කරන්න. නේද? C2 වලින් ගුණ කරලා ඒකත් ගුණ කරනවා කියන්නේ පුතා. E2 වලින් E2 වලින් 250යි. 23.50න් 102ක් කියන්නේ කොච්චරද කියලා බලලා එතකොට 23.50න් 102ක් කියන්නේ කොච්චරද කියලා බලලා ඒ වගේ ඒවා 250. නිවැරදිම උත්තරේ එන්නේ එතකොට. එහෙම හොඳයි නේද? 23.50න් 102ක් කියන්නේ කොච්චරද කියලා බලලා ඒන උත්තරේ වගේ කී ගුණයක්ද? 250 ගුණයක් කොච්චරද කියලා. ඒක හොඳයි නේද ඊට වැඩි? අපි බලමු සමානයි B2 ගුණ කිරීම C2. එතකොට B2 ගුණ කිරීම C2 දාපුවම පුතා එනවා ලාභය කොච්චරද කියලා. 23.50න් 102ක් කියන්නේ කොච්චරද කියලා. ඒක ගුණ කරනවා 250 තියෙන කීයද කියන්නේ E2 වලින්. ඔන්න නිවැරදිම පිළිතුර එනවා ඒක. මුළු ලාභය කීයද ආවේ? 117.750යි. ඔයාලගේ පිළිතුරු පත්‍රයේ මේ ටියුට් එකේ වෙනස් වෙලා තියෙනවා කියන්නේ. මොකක්ද වෙනස් වෙලා තියෙන හේතුව? ඔන්න බලන්න වෙනස් වෙලා තියෙන හේතුව 117.750යි අපිට ආපු පිළිතුර. දැන් අර කලින් අපිට කිව්ව නේද උත්තරයක් මොකද්ද? 5992න් 102ක් කියන්නේ කොච්චරද? අපි ඒකත් බලමු. සමානයි F2 ගුණ කිරීම C2. දැක්කද ගණන් දෙකේ වෙනසක් තියෙනවා නේද? මොකක්ද එහෙම උනේ? 5992.750න් 102ක් කියන්නේ කොච්චරද කියලා ගත්තාම නිවැරදි පිළිතුර එනවද? නැහැ සර්. එන්නේ මේ ටියුට් එකේ තියෙන්නේ එහෙම අරගෙන තියෙන්නේ. ඒක නිසා ටියුට් එකේ ගණන් ටිකක් සංශෝධනය කරගන්න. නේද? 5992න් 102ක් කියන්නේ කොච්චරද කියලා ආවම එතකොට අගේ වෙනස් වෙනවා. ඒ අගේ නෙමෙයි නිවැරදි අගේ වෙන්නේ. ඒ නිසා මොකද පුතා නිවැරදි අගේ වෙන්න ඕනේ? හරියටම කියන මම අර ඉස්සලා කියපු ක්‍රමේ. මොකද කරන්නේ? 23.750 තමයි බහණ්ඩේ ගත්තේ. 102ක ලාභයක් සහිතව විකුණන්නේ. එතකොට එනවා උත්තරයක් මේක මේකෙන් ගුණ කරපුවාම. ඒ වගේ ඒවා කීයක්ද? කීයක්ද? 250ක්. නිවැරදි පිළිතුර එන්නේ එතකොට නේද? තේරුම් ගත්තද පුතාලා? සමානයි B2 ගුණ කිරීම C2 ගුණ කිරීම 250 තියෙන්නේ E2 වල. ඔන්න ඔය සමීකරණය දාගන්න. අපි F2 වලින් අඩු කරනවා B2 E2 ආයෙත් හරි. හරි. ඔන්න බලන්න. හරි නේද? B2 ගුණ කිරීම C2 ගුණ කිරීම E2. හරි. ලියා ගන්නකෝ. තව තියෙනවා නම් තව ඒවා ලියා ගමු ඈ. හරිද පුතා මේක ලියාගත්තද? සර් ඔව් කියන්න. සර් මේ සමානයි වරහන් ඇතුලේ D2 ගුණ කිරීම E2 වරහන් වහලා
ඒකෙන් අඩු කරනවා B2 ගුණ කිරීම E2 කියන එක බැයිද? B2 ගුණ කිරීම E2 මට පොඩ්ඩක් ඒක මැසේජ් කරන්න පුතේ. පොඩ්ඩක් තියෙන නිසා බලාගන්න. හරි. බලන්න B2 ගුණ කිරීම C2 ගුණ කිරීම E2 මේක හරි. මම අනිත් එක මොකක්ද කිව්වේ? මම තව අපේ යාළුවෙක් කිව්වා තව එකක්. ඒකත් අපි දාලා බලමු. එයා කියන්නේ මෙන්න මේ ගානෙන් B2 ගුණ කිරීම C2 අඩු කරනවා. ඒ කියන්නේ F2 වලින්. මොකද්ද? සමානයි F2 වලින් අඩු කරනවලු මොකද්ද? B2 ගුණ කිරීම C2. එතන B2 C2 වලින් ගුණ කරපුවාම ලාභය එන්නේ. එතන මුළු මුදලෙන් ලාභය අඩු කරපුවාම මොකද්ද මුළු ලාභය දෙන්නේ? මුළු ලාභෙ නෙමෙයි එන්නේ නේද? එතකොට මුළු මුදලෙන් ලාභය අඩු කරපුවාම එන්නේ විකුණු මිලදී ගත් මිල එන්නේ. නේද පුතා? ඒක හරියන්නේ නැහැ නේද එතකොට? ජනුදි කිව්වේ මොකද්ද? ජනුදි කියන්නේ D2 E2 වලින් ගුණ කරනවා. D2 E2 වලින් ගුණ කරනවා. 2350 250න් ගුණ කරපුවාම මුළු මුදල එනවා. ඒකෙන් අඩු කරනවා B2 E2. B2 ගුණ කිරීම E2. B2 ගුණ කිරීම E2. හරි. ඒකත් හරි. මුළු මුදලෙන් මුළු ලාභය අඩු කරනවා. ප්‍රමාණයත් එක්ක. හරි පුතේ. F2 වලින් B2 E2 වලින් B2 ඔකේ. F2 අඩු කිරීම හරහා ඇතුලේ B2 ගුණ කිරීම E2 හරිද? ඒක තමයි බලන්න දැන්. F2 වලින් F2 වල B2 ගුණ කිරීම E2 B2 ගුණ කරනවා E2 වලින් 2350 වුණා 250. ආයෙත් හරි. F2 අඩු කරනවා B2 ගුණ කිරීම E2 වලින්. එතකොටත් උත්තරේ එනවා. Sir. B2 වලින් B2 ගුණ කිරීම E2 වලින්. මේ තියෙන්නේ ඒ උත්තරේ එනවා. මෙන්න. හරි නේද? Sir. කියන්න පුතේ. Sir සමානයි D2 ඍණ B2 වරහන් ඇතුලේ දාලා ගුණ කිරීම E2 දැම්මොත් හරි නේද? ඔව් කියන්න මට සමානයි D2 සමානයි වරහන් ඇතුලේ D2 ඍණ B2 B2 ඍණ B2 ගුණ කිරීම E2 වරහන් ඇතුලේ ඔක්කොම ගුණ කිරීම E2. දැන් මොකක්ද ඒ වෙන්නේ බලන්න. D2 වලින් B2 අඩු වෙනවා. D2 වලින් B2 අඩු වෙනවා. එතකොට එනවා ලාභය. ඒ වගේ ඒවා 250. හරි. හරිනේ? වෙනවා උත්තරේ. ඒක මම ඒක තමයි හැම පැත්තම ගිහිල්ලා බැලුවා. ඔයාලා එක එක විදිහට ලියලා තියෙන හැම උත්තරයක්ම සමහරව ගොඩක් දුරට හරියනවා. මේකත් හරි. හරි පුතේ. එහෙනම් අපි ඒකත් ඔන්න ගත්තා. දැන් අපිට ඕනේ මිලදීගත් මිල හොයන්න. මිලදීගත් මිල හොයන්න ඕනේ. ඒ කියන්නේ මේ 250ම ගත්තේ කීයද? 23.50 ගානේ කීයද? 250. එතකොට එන්නේ මොකද්ද? සමානයි B2 ගුණ කිරීම E2 ගුණ කිරීම E2. කිරීම E2ද? E2 හරි. E2 B2 ගුණ කිරීම 5875 ගන්න. දැන් මේක හොයාගෙන තිබ්බා නම් අපිට ලාභය ගන්න ලේසියිනේ. මේක හොයාගෙන නැති නිසා තමයි අපි ලාභය හොයන්නේ එක එක සෙල්ලම් දැන්. මේක හොයාගත්තට පස්සේ නම් අපිට ලාභය ගන්න ලේසි මිලදීගත් මුළු මුදලේ මිලදීගත් මිල අඩු කරා නම් ඒත් ලාභ වෙනවා. හරි නේද යාළුවෝ? පොඩි සෙල්ලම් ටිකක් ඔන්න දැම්මා. දැන් එහෙමනම් ඔයාලට තියෙනවා අවසාන පිටුවේ අභ්‍යාසයක් කරන්න. අවසාන පිටුවේ තියෙන අභ්‍යාසය. පේනව නේද? ඔන්න ඔය අභ්‍යාසය ඊළඟ දවසේ කරලා තියන්න. අපි ඒක සාකච්ඡා කරලා ලබන සතියේ පැය දෙකකින් පැයක් විතර වාගේ වැය කරලා අපි Excel එක අවසන් කරනවා. ඊළඟ ටියුට් එකත් අපිට පටන් ගන්න පුළුවන් ලබන සතියේ. දැනට ටියුට් අරගෙන නැති කට්ටිය ඉන්නවා නම් ලබන සතියේ වෙනකොට ටියුට් එක අරගෙන ලෑස්ති වෙන්න. database management system දත්ත සමුදාය කළමනාකරණේ පාඩමට. හරි පුතාලා.
එහෙනම් හැමෝටම අද එනම් සුබ දවසක් හැමෝටම. මම ප්‍රැක්ටිකල් ටික කරන්න ප්‍රායෝගික ටික කරන්න. එතකොට තමතුර මතක හිටින්නේ. එහෙනම් පුතාලා අයුබෝවන්. අයිබෝන් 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 සර්. අයිබෝන්